හොඳයි අයිබෝවන්. අපි ගිය සතියේ ගව පැටවුන් පාලනය ගැන කතා කළා. මම හිතනවා මතක ඇති කියලා. දැන් මේ සතියේ කතා කරන්න තියෙන්නේ දෙනුන් සාර්ථකව ගැප් ගන්නවන අයුරු. ඇත්තටම අපි මේ පහුගිය පාඩම් ටික සාවධානව අහන් හිටියනම් පැහැදිලි වෙයි. අපි අතර මේ ගවයාගේ ජීවන චක්‍රයේ අවස්ථා පැටියෙක් විදිහට ඉන්නවා, ඊළඟට වැඩුණු එළදෙනක් විදිහට, ඊට පස්සේ මේ එළදෙනට පැටිය හම්බ වෙන විදිය ගැන කතා කරනවා. ඊට පස්සේ තමයි මේගොල්ලන්ගේ නිෂ්පාදනය ගැන, කිරි නිෂ්පාදනය ගැන කතා කරන්නේ. නිෂ්පාදනය ගැන කතා කරනවා. ඊළඟට මේගොල්ලන්ට වැළ දෙන්න පුළුවන් රෝග ගැන කතා කරනවා. ඉතින් ඔන්න ඔය කියපු අවස්ථාවල අපි අද කතා කරන්නේ එළදෙනක් ගැබ් ගන්නවන ආකාරය තමයි. මොකද අපි කිරි නිෂ්පාදනයේදී ඉතාමත්ම වැදගත් අවස්ථාවක් තමයි සාර්ථකව එළදෙනක් ගැබ් ගන්නවන්න ඕනේ. එහෙම නොවුනොත් කිරි නිෂ්පාදනයක් සාර්ථකව කරගන්න හම්බ වෙන්නේ නැහැ. නිවැරදි අවස්ථාව කොයි එකද එළදෙන ගැබ් ගන්නවන්න සහ අපි කොහොමද මේ නිවැරදි අවස්ථාව හරියටම හඳුනාගන්නේ? දැන් අපි වසු පැටවෙක් ගැන මේ කතා කර කර ඉන්නේ. මේක දැන් වසු පැටියා කොයි අවස්ථාවේද පරිණත එළදෙනක් වෙන්නේ? පරිණත එළදෙනක් වුණා නම් එයාව ගැප් ගන්නන්න සුදුසු අවස්ථාව කොහොමද? ඉහළ නිෂ්පාදනයක් ලබා ගැනීම සඳහා. ඉතින් ඔන්න ඔය කියන කාරණා ගැන තමයි අපි වඩා වැඩි විස්තරයක් මේ පාඩම යටතේදී කතා කරන්නේ. අපි බලමු මොනවද මේ පාඩමේ අඩංගු වෙන්නේ කියලා. හොඳයි, දැන් අපි ගිය සතියේ කතා කරේ වසු පැටියෙක් ගැන. මම වසු පැටියා පරිණත වෙනවා. පරිණත වෙලා පරිණත එළදෙනක්. අපි හිතමු දැන් අපි කිරි නිෂ්පාදනයට අදාළව කතා කරනවා නම් ගැහැණු සතෙක් නෙවෙන්න ඕනේ. එතකොට පරිණත එළදෙනක් වෙන්නවා කියන්නේ මොකක්ද කියන එක අපි ඉස්සෙල්ලාම කතා කළොත්. ඇත්තටම මෙයා ලිංගික වශයෙන් පරිණත වුණා කියන්නේ තවත් පිරිමි සතෙක් එක්ක එකතු වෙලා අලුතෙන් ජනිතෙක් බිහි කරන්න සුදුසු අවස්ථාවට මෙයා පත් වෙනවා කියන එක තමයි ලිංගික පරිණතය කියලා කියන්නේ. එතකොට අපි ඒක විද්‍යාත්මකව හඳුන්වනවා නම් සංසේචනය සඳහා සුදුසු ජන්මානුසෛල නිපදවා ඒවා මෝචනය කරන, එහෙම නැත්නම් පිට කරන පළමු අවස්ථාව යෞවනෝද්භාවය, එහෙම නැත්නම් ලිංගික පරිණතිය, එහෙම නැත්නම් ඉංග්‍රීසියෙන් කියනවා නම් sexual maturity, එහෙම නැත්නම් puberty කියලා අපි කියනවා. එම අවස්ථාවේ ඉඳලා අපි ඒ සත්තු නෑම්බියන් විදිහට, දැන් මේ වෙනකන් අපි හැඳින්න්නේ වසු පැටවුන් විදිහටනේ. එම අවස්ථාවේ ඉඳලා පළවෙනි ඩිම්බය, ජන්මානුසෛල කියන්නේ ඩිම්බේ නෙළදෙනකට අදාළව කතා කළොත් එහෙම පළවෙනි ඩිම්බය නිකුත් වෙන අවස්ථාවේ සිට තමයි හඳුන්වන්නේ. එතකොට ඒගොල්ලෝ නෑම්බියන් විදිහට හඳුන්වන්න පටන් ගන්න. සාමාන්‍යයෙන් එළදෙනක් ඔය පළවෙනි ඩිම්බිය පිට කරනවා ඉපදිලා මාස 12 14 අතර කාලෙදී. ඇත්තටම මොක ගව වර්ගය අනුව වෙනස් වෙනවා. යුරෝපීය ගවයන් නම් මාස 12 14 අතර කාලයේදී ලිංගික පරිණතියටපත් වෙනවා. හැබැයි ඉන්දියානු ගව වර්ග ඊට වැඩිය පොඩ්ඩක් පරක්කු වෙනවා. එතකොට දැන් මෙයා ලිංගික පරිණතියටපත් වුණා නම් දැන් ඔන්න පළවෙනි ජන්මානුසෛලය, එහෙම නැත්නම් ඩිම්බසෛලය නිකුත් කරා නම් ඊළඟට මෙයාලා සුදුසුද ගැප් ගන්නවන්න කියන ගැටලුව අපිට මතුවෙනවා. පළවෙනි ඩිම්බසෛලය නිකුත් කරන්නේ එළදෙනක් මම කිව්වා මාස 12කදී කියලා. මාස 12ක් 14 අතර කාලෙදී. හැබැයි ඒ වෙනකොට එයාගේ ශරීරය තාම සම්පූර්ණයෙන්ම වැඩිලා ඉවර නැහැ. තාමත් වැඩෙන සතෙක් මේ. ලිංගික පරිණතියටපත් වෙලා තියෙනවා. නමුත් ශරීරය තාම ඒ තත්ත්වයට සුදුසු නැහැ. ඒක හන්දා මේ එළදෙන ගැප් ගන්නවන්න පුළුවන්. ගැප් ගන්නවොත් උනන් ගැප් ගනි. හැබැයි එහෙම කළොත් මේ කලලය දරා ගන්න සහ කලලය බිහි කරන්නේ ගැටලු, කලලය පවත්වාගෙන යාමේ ගැටලු ඇති වෙන්න පුළුවන්. මෙයාගේ මොකද දේහය තාම පරිණත වෙලා නැති හන්දා. ඒක හන්දා යෞවනෝද්භාවයටපත් වුණා නැත්නම් ලිංගික පරිණතියටපත් වුණා කියලා අපි එළදෙනව ගැප් ගන්නවන්න යන්නේ නෑ. මේ අවස්ථාවේදී ගැප් ගන්නවන්න සුදුසු අවස්ථාව කියලා හඳුන්වන්නේ අපි එයාගේ ශරීරයේ පරිණත දේහ බරෙන් 3/2ක් පමණ බරකට වර්ධනය වීමෙන් පසු එයා ගැප් ගන්නවන්න, එහෙම නැත්නම් ලිංගික ප්‍රජනනයට යොදා ගන්න පුළුවන්. එම වයසට ලැබීම ලිංගික පරිණතිය කියලා එතකොට හඳුන්වන්න පුළුවන්. එතකොට දැන් අපි දැන් සාමාන්‍යයෙන් විද්‍යාත්මකව ලිංගික පරිණතිය කියලා හඳුන්වන්නේ පළවෙනි ඩිම්බේ මෝචනය කරන අවස්ථාව. හැබැයි ඒ අවස්ථාව ලිංගික පරිණතිය වුණාට ගැප් ගන්නවන්න සුදුසු අවස්ථාව ඒක නෙමෙයි. මම හිතනවා මම මේ කියන කතාව පැහැදිලි ඇති කියලා. එළදෙන යෞවනෝත්භාවයටපත් වෙනවා මාස 12 14 දී පළවෙනි ඩිම්බේ නිකුත් කළා. නමුත් අපි ඒ අවස්ථාවේදී ගැප් ගන්න වෙන්නේ නැහැ. මෙයාගේ දේහය තාම කලලයක් දරා ගැනීමට සුදුසු මට්ටමකටපත් වෙලා නැති හන්දා. නිෂ්පාදනය අතිනුත් දුර්වලයි මෙහෙම සත්තු.
ඒ වයසේදී දේහය තාම පරිණත වෙලා නැතුව ගැප් ගන්නවොත් ඒ සත්තු නිෂ්පාදනය අතිනුත් දුර්වලයි. පසු කාලීනව දුර්වල නිෂ්පාදනයක් තියෙන සත්තු වෙන්නත් පුළුවන්. පහසුවෙන්ම මේගොල්ලෝ ශරීරය දුර්වල වෙන්නත් පුළුවන්. ඒක හන්දා ගැප් ගැනීමට සුදුසු අවස්ථාවේදී එයාගේ පරිණත දේහ බරේ 3/2කට වර්ධනය වෙච්ච අවස්ථාව. අපි හිතමුකෝ දැන් එළදෙනකේදී යම්කිසි ගව් වර්ගයකගේ පරිණත දේහ බර කිලෝග්‍රෑම් 600යි කියලා. එතකොට කිලෝග්‍රෑම් 600ක් වුණොත් මෙයාලගේ බර දේහ බර මේ එළදෙනගේ දේහ බර ලිංගික පරිණතයටපත් වෙලා තිබ්බත් කිලෝග්‍රෑම් 400ක් වෙනකම්. ඒ කියන්නේ 600න් 3/2ක් වෙන වෙලාව. කිලෝග්‍රෑම් 400ක් වෙනකම් අපි මේ සතාව ගැප් ගන්නවන්න භාවිතා කරන්නේ නැහැ. හොඳයි. එතකොට දැන් අපි මේ කතා කර යන්නේ එළදෙනක විවිධ වර්ධන අවධි ගැනනේ. නෑම්බියෝ අවධිය, පැටව් අවධිය. එතකොට දැන් මුලින්ම පැටව් අවධියනේ ඉන්නේ. බලන්න දැන් මේ රූපතරනේ මේ නම් ලිංගික පද්ධතිය වර්ධනයට අදාළවනේ. මේ රූමණයේ වර්ධනය යන ඔයගොල්ලන්ට මතක ඇති අපි අර ගව පැටවුන්ට කිරි විතරක් මුල් අවස්ථාවේ දෙනවා. ඊට පස්සේ සුළු වශයෙන් සාන්ද්‍ර ආහාර, ඊට පස්සේ දල ආහාර හුරු කරලා අන්තිමට සම්පූර්ණයෙන්ම දල ආහාර මත යැපෙන අවස්ථාවට ගත්ත මතක ඇති. අපි මෙතනදිත් බෙදුවා සාමාන්‍යයෙන් ඉපදිච්චම අවස්ථාව නේද? ඉපදිලා ඊට පස්සේ දවස් 3ක් විතර යනකම් වෙලාව, ඊට පස්සේ සති 3ක් විතර වෙනකම් වෙලාව, ඉපදිලා සති 3ක් විතර වෙනකම් වෙලාව, ඊට පස්සේ මාස 6කට පස්සේ අවස්ථාව ওই විදිහට අපි ගත්තා. ඒ වගේ මේ රූමණයේ වර්ධනය වීම. රූමණයේ වර්ධනය වීම ඔයගොල්ලන්ට පේනවා ඇති මේ මුල් අවස්ථාවේ මේ මවුස් පොයින්ට් එක යන මම පෙන්නනවා මේ පුංචි වහු පැටියගේ සති දෙකේ 2 weeks කියලා තියෙන්නේ 0 to 2 weeks කියලා. එයාගේ රූමණය බොහොම පුංචි. ඊළඟට 8 weeks වෙනකොට රූමණය ටිකක් ලොකු වෙලා මේ රූමණය ලොකු වෙලා ජඨරාශිය රූමණයට වඩා ලොකුයි මේ අවස්ථාවේදී. මේ බලන්න මේ 2 weeks කියන අවස්ථාවේදී ජඨරාශිය ලොකුයි රූමණය පුංචි. ඊළඟට 8 weeks වෙනකොට ජඨරාශියයි රූමණයයි සාමාන්‍යයෙන් ආසන්න වශයෙන් සමාන ගතියක් පේනවා නේද? රූමණේ ටික ටික විශාල වෙලා. ඔයගොල්ලන්ට මතක ඇති මම අර මේ ඉසොෆේජියල් ග්‍රූව් කියලා එකක් කිව්ව අන්නස්රෝතීය ඇලිය කියලා. අන්න ඒක එහෙම මේගොල්ලන්ගේ දකින්න පුළුවන් මේ කිරිබොන වයසේ වසු පැටවුන්ගේ මේ පරිණත අවස්ථාවලට එනකොට ඉසොෆේජියල් ග්‍රූව් එක එහෙම නැත්නම් අන්නස්රෝතීය ඇලිය වැහිලා යනවා. මොකද කෙලින්ම ගන්න කිරි ජඨරාශිය දක්වා යන්න තමයි මේ අන්නස්රෝතීය ඇලිය තියෙන්නේ. මේ විස්තර කරලා තියෙන්නේ මෙතන මේ රූමණේ ආහාර මාර්ගයේ වෙනස් වෙන ආකාරයේ පරිණතය අනුව. ඒ කියන්නේ මේ එළදෙනකගේ ජීවන චක්‍රයේ විවිධ පරිණත වෙන අවසානයේ වගේ තමයි. මට කියන්න ඕනේ වුණේ පැටව් අවධියේ ඉඳලා වර්ධක අවධිය අන්තිමට නෑම්බියන්. එහෙම නැත්නම් ලිංගික පරිණතයටපත් වූ අවස්ථාව දක්වා විවිධ වර්ධන අවස්ථා තියෙනවා. අන්න ওই වර්ධන අවස්ථාවලදී දේහයේ විවිධ වෙනස්කම් වෙනවා. ලිංගික පද්ධතියේ දේහයේ වෙනස් වැඩෙන අවස්ථාවල. ඉතින් අන්න ඒ විදිහට දැන් ලිංගික පද්ධතිය වැඩිලා තියෙන්න පුළුවන්. නමුත් ගර්භාෂය ඊළඟට මේගොල්ලන්ගේ ශ්‍රෝණිමේ කලාවල්, ඒ කියන්නේ මෙන්න මේ උකුල් ප්‍රදේශය වගේ දේවල් සම්පූර්ණයෙන්ම වැඩිලා නැත්නම් ගර්භාෂයේ වහු පැටියෙක් හිටියත්, ගර්භාෂයේ වහු පැටියෙක් වැඩුණත් බිහි කරනකොට නොයෙකුත් ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. අනේ ඒක හන්ද තමයි අපි අර මම මුලින් කිව්වේ මාස 12කදී 14කදී පළවෙනි දින්බේ පිට කළත් උගේ පරිණත දේහ බරින් 3/2ක් වෙනකන් අපි ගැප් ගන්නවන්න භාවිතා කරන්නේ නැහැ කියලා. ඊළඟට දැන් ගැප් ගැනීමට සුදුසු අවස්ථාවටපත් වුණා කියමුකෝ එළදෙන. දැන් ඔන්න මෙයා ලිංගික පරිණතියටපත් වෙලා පරිණත දේහ බරින් 3/2ක කිට්ටු වගේ එකකටපත් වෙලා. දැන් මේ සත්තු ගැප් ගන්නවන්න යෝග්‍යයි. ඒ සඳහා මේගොල්ලන්ගේ ප්‍රධාන දැන් කොහොමද අපි මේගොල්ලන්ව ගැප් ගන්නවන්නේ? දැන් කොහොමද මේ වැඩේ කරන්නේ? ඒකට අපිට පොඩි අවබෝධයක් තියෙන්න ඕනේ එළදෙනකගේ ප්‍රජනක පද්ධතිය සහ ඒකේ ඩිම්බ පිට වෙන ආකාරය නැත්නම් ජන්මානුසෛල පිට වෙන ආකාරය අපි ඔකට කියනවා මද චක්‍රය. මද චක්‍රය. එහෙම නම් ජන්මානුසෛලයක් එහෙම නැත්නම් ඩිම්බ සෛලයක් පිට වුණාම ඩිම්බයක් නේ ශුක්‍රාණුක එකතු වෙන්නේ. අපි ඔක විද්‍යාවේදී ඉගෙනගෙන තියෙනවානේ. එතකොට එහෙමනම් කොහොමද ඩිම්බයක් නිකුත් උනේ කවද්ද? කොහොමද ඒක හොයාගන්නේ? කොයි කාලයකට සැරයක්ද ඩිම්බයක් නිකුත් වෙන්නේ? ඔන්න ඔය කියන කාරණා ගැන අපිට අවබෝධයක් තියෙනවා. ඒක හන්දා අපි ඉස්සෙල්ලා ඒව පිළිබඳව පොඩ්ඩක් අධ්‍යයනය කරලා ඉන්න. මේ තියෙන්නේ එළදෙනකගේ ප්‍රජනක පද්ධතියක රූප සටහන. එතකොට එළදෙනකගේ ප්‍රජනක පද්ධතිය ගත්තාම මේක ප්‍රධාන කොටස් 5කින් සමන්විත වෙනවා. වැදගත්ම කොටස තමයි මෙන්න මේ කියන මේ ඩිම්බ කෝෂය. ඩිම්බ කෝෂයේ යුගලක් තියෙනවා එළදෙනට. මේ රූප සටහනේ එකයි පේන්න තියෙන්නේ අනිත් පැත්තේ මේ මවුස් පොයින්ටර් එක යන තැන වලට පේනවා ඇති අනිත් පැත්තේ මේ ගර්භාෂයට වැහිලා තවත් ඩිම්බ කෝෂයක්
අනිත් පැත්තේ තියෙනවා. ඒකට ඩිම්බකෝෂ යුගලක් තියෙනවා. ඊළඟට මේ ඩිම්බකෝෂ යුගලට ආසන්නයේ සිට ගර්භාෂය. ගර්භාෂය කියන කොටස තියෙනවා. ගර්භාෂයේ ඉඳලා දිවෙන නාලයක් තියෙනවා. ඒකට කියනවා පැලෝපිය නාලය කියලා. ඔන්න ඔය පැලෝපිය නාලය තමයි ඩිම්බකෝෂයේ ආසන්නයෙන් පටන් ගන්නෙ. පැලෝපිය නාලය සිහින් නාලයක් පටන් ගන්න අවස්ථාවේදී ඊට පස්සේ පේනවා ඇති ඔයාලට එන්න ඒක ටිකක් මහත් වෙලා මේ කේතුවක ආකාරයේ හැඩය අරගෙන තියෙනවා. ඔන්න වගේ කේතු යුගලක්. ඩිම්බකෝෂ යුගලයේ ඉඳලා එන පැලෝපිය නාල යුගල මහත් වෙලා කේතු යුගලක් විදිහට හැදිලා තියෙනවා පේනවා ඇති. ඒකට කියනවා ගර්භාෂ කේතු කියලා. ඊට පස්සේ ඒක සම්බන්ධ වෙනවා ගර්භාෂයට. එතකොට ඔන්න ඔය කියපු පැලෝපිය නාලය තමයි ඊළඟට එළදෙනකගේ ප්‍රජනක පද්ධතියේ ඊළඟ කොටස පැලෝපිය නාලය කියන කොටස. ඊළඟට අර ගර්භාෂ කේතු දෙක සහ ගර්භාෂය පොදුවේ අපි හඳුන්වනවා ගර්භාෂය කියලා. ගර්භාෂය තමයි එළදෙනකගේ ප්‍රජනක පද්ධතියේ අපි ඊළඟ කොටස විදිහට හඳුන්වන්න පුළුවන්. ඊළඟට ඔයාලට පේනවා ඇති ගර්භාෂය ඊළඟට සම්බන්ධ වෙනවා ග්‍රීවය කියලා කොටසකට. ග්‍රීවය කියන්නේ ගෙලනේ. ඔකට ගැප් ගෙල කියලා කිව්වත් වැරද්දක් නැහැ. නමුත් අපි ග්‍රීවය කියලා තමයි සාමාන්‍යයෙන් හඳුන්වන්නේ. ග්‍රීවය කියලා කොටසකට සම්බන්ධ වෙනවා. ඊට පස්සේ ග්‍රීවය ඊළඟට සම්බන්ධ වෙන්නේ යෝනි මාර්ගයට. එළදෙනකගේ යෝනි මාර්ගයට. ඊපස්සේ යෝනි මාර්ගයේ කෙලවර තියෙන කොටස අපි හඳුන්වන්නේ භගය කියලා. ඒක බාහිරට විවෘත වෙන කොටස එළදෙනකගේ ප්‍රජනක පද්ධතිය. එතකොට එළදෙනකගේ ප්‍රජනක පද්ධතිය ඩිම්බකෝෂ, පැලෝපිය නාල, ගර්භාෂය, යෝනි මාර්ගය හා භගය කියන කොටස් වලින් සමන්විත වෙනවා. මේ තියෙන්නේ සජීවී ප්‍රජනක පද්ධතියක හරස්කඩක්. මම අර කිව්වා ඩිම්බකෝෂ යුගලක් තියෙනවා කියලා. එතකොට මේ ඩිම්බකෝෂ යුගල ඔයාලට පේන්න තියෙනවා. මේ තියෙන්නේ ඩිම්බකෝෂ යුගල. ඊළඟට මේ තියෙන අර පැලෝපිය නාලය. මේ මවුස් පොයින්ටර් එක යනවා පේනවා ඇති නේද? පැලෝපිය නාල යුගල. ඊට පස්සේ ඒක මහත් වෙලා මේ ඇදිලා තියෙන අර ගර්භාෂ කේතු සහ ගර්භාෂය. මේ තියෙන ගර්භාෂය. ඊළඟට මේ තියෙන්නේ මේ සර්වික්ස් කියලා තියෙන්නේ. ඕක තමයි ගැප් ගෙල කියලා හඳුන්වන්නේ. මේ තියෙන්නේ සර්වික්ස් කියලා මේ ටිකක් ඝන වෙච්ච ප්‍රදේශයක්. ඕක තමයි ගැප් ගෙල කියලා හැදින්නේ. මේ තියෙන්නේ යෝනි මාර්ගය ඊළඟට පටන් ගන්න තියෙන්නේ. බාහිර ලිංගයෙන්ද මේකේ පේන්නේ නැහැ. අපි අර භගය කියලා හඳුන්වපු කොටස මේකේ පේන්නේ නැහැ. මේ ටික තමයි එළදෙනෙකුගේ ප්‍රජනක පද්ධතියේ මේ සජීවී රූපයක්. හරි. අපි මේ එක කොටසක් ගැන ඊළඟට කතා කරන්නයි යන්නේ. කොටසක් සහ ඒ වැය කාර්යයන් ගැන. මම කියවනේ වැදගත්ම කොටස තමයි ඩිම්බකෝෂය කියලා. එතකොට එළදෙනකගේ ඩිම්බකෝෂ යුගලක් පිටලා තියෙනවා. බොහොම කුඩා ඉන්ද්‍රියක්. සාමාන්‍යයෙන් වෙරළු ගෙඩියකට වැඩිය පොඩ්ඩක් ලොකුයි. උකුල් ඇට අසල කොඳු ඇට පෙළ දෙපැත්තට වෙන්න තමයි මේ යුගල පිටලා තියෙන්නේ. ඒකට මේවායේ කාර්යය තමයි ඩිම්බ නිපදවීම හා ලිංගික හෝමෝන නිපදවීම, විශේෂයෙන්ම ඊස්ට්‍රජන් හෝමෝනය නිපදවීම ඩිම්බකෝෂවල කාර්යය. එතකොට මේ ඩිම්බකෝෂවල ව්‍යුහය ගැන අපිට පොඩි අවබෝධයක් තියෙන්න ඕනේ. මේ රූප සටහන් අඳින්න එනවා. මම අර කියපු එළදෙනකගේ ප්‍රජනක පද්ධතිය මෙන්න මේ රූප සටහන. ඊළඟට මෙන්න මේ ඩිම්බකෝෂයක ව්‍යුහය. මේ රූප සටහන් ඇඳලා පුරුදු වෙන්න. මේක ගැන අවබෝධයක් උසස් පෙළ ළමයෙකුට තියෙන්න ඕනේ හන්දා. ඩිම්බකෝෂ ගත්තොත් එහෙම මේක ප්‍රධාන කොටස් කීපයකින් සමන්විතයි. මෙන්න මේ ඩිම්බකෝෂයේ බාහිර කොටස. බාහිර කොටස වටේ සීමාව. මේක හැදිලා තියෙන්නේ ජනක අපිච්ඡදේ කියලා. ශේෂ අපිච්ඡද කොටසකින්, සෛල කොටසකින්. ඊළඟට මේ ඩිම්බකෝෂයේ මැද කොටස. මැද කොටස අපි හඳුන්වනවා මජ්ජාව කියලා. මජ්ජාවෙන් එළිය කොටස අපි හඳුන්වනවා බාහිකය කියලා. බාහිකය කියලා. එතකොට මෙන්න මේ බාහිකයේ මම අර කියපු ජනක අපිච්ඡදේ තියෙනවා පුංචි සෛල. ජනක අපිච්ඡද සෛල. ඒ සෛල තමයි ඩිම්බකෝෂයක්. ඩිම්බකෝෂයේ ඩිම්බ බවට පත් වෙන්නේ. ඩිම්බ බවට පත් වෙන්නේ ඔන්න ඔය කියපු ජනක අපිච්ඡදේ සෛල. මෙන්න මේ මවුස් පොයින්ටර් එකෙන් යන්නේ මේ. මෙන්න මේ තමයි තියෙන්නේ ජනක අපිච්ඡදේ. ඔය කියපු ජනක අපිච්ඡදේ සෛල තමයි මේ බාහිකයේ තමයි තියෙන්නේ. ඔය කියපු ජනක අපිච්ඡදේ. ඒවා තමයි ඩිම්බ බවට පත් වෙන්නේ. බලමු කොහොමද මේ ක්‍රියාව වෙන්නේ කියලා. ඔයාලට දැනට මේකේ පේන්න තියනවා නේද මේ ඩිම්බ බවට පත් වෙමින් යන සෛල මේ ප්‍රාථමික සිවුනිකා කියලා තියෙනවා. ඒවා ගැන එච්චර හිතන්න එපා. අපි ඉස්සරහට විස්තර කරනවා. ඊට පස්සේ මේක ද්විතීක සිවුනිකාව කියලා කොටසක් තියෙනවා. ඊට පස්සේ වර්ධනය වන සිවුනිකා කියලා තවත් සෛල විශේෂයක් ඇඳලා තියෙනවා. ඊට පස්සේ ග්‍රාෆීය සිවුනිකාව කියලා එකක් ඇඳලා තියෙනවා. ඊළඟට මෙන්න මේ ඩිම්බයක් නිකුත් වෙනවා. ඔයාලට පේනවා ඇති මේ ඩිම්බේ කියලා මේ කියලා තියෙන්නේ. ඩිම්බයක් නිකුත් වෙනවා පේනවා. නිකුත් වුණාට පස්සේ විශේෂිත කොටසක් හැදිලා තියෙනවා පීත දේහය කියලා. ඊට පස්සේ මේ ශීනවන පීත දේහය කියලා තව එකක් වෙන්නලා තියෙනවා.
ඔය ඔක්කොම එකපාර ඩිම්බ කෝෂයක් තුල දකින්න නැතත් මේ ඩිම්බ කෝෂයක් තුල ඇති වෙන්න පුළුවන් ව්‍යුහයන් තමයි මේ ඇඳලා තියෙන්නේ. හොඳයි අපි බලමු මේ ව්‍යුහයන් කොහොමද ඇති වෙන්නේ මේක ඩිම්බේ නිකුත් වෙන්නේ කොහොමද කියන කතන්දරය ඊගාවට බලමු. හොඳයි මේ තියෙන්නේ අර මම කියපු ඩිම්බ කෝෂය ටිකක් සංකීර්ණ සටහනක් නෙතිබ්බේ මම ඒකේ පොඩි සරල සටහනක් තමයි මේ ඇඳලා තියෙන්නේ. මේ තියෙන්නේ ඩිම්බ කෝෂය. මේ තියෙන්නේ මේ මැද කොටස එහෙම නැත්නම් මජ්ජාව. මේ තියෙන්නේ බාහිකය පිටත කොටස. මේකේ තියෙනවා මේ බාහිකේ ජනක අපිච්ඡදේ කියලා එකක් මම කිව්වේ. මේ තියෙන්නේ මේ තනි සෛල විදිහට මම මේ ඇඳලා තියෙන්නේ. මෙන්න මේ තමයි ජනක අපිච්ඡදේ. ඔන්න ඔය ජනක අපිච්ඡදේ සෛල කීපයක්. ඇතුලේ තියෙන සෛල කීපයක් වර්ධනය වෙලා මෙන්න මේ බාහිකයේ කොටසට ඇතුළට නෙරලා යනවා. බාහිකයේ කොටසට නෙරලා යනවා. සෛල කීපයක්. ඕක තමයි ඉස්සෙල්ලාම වෙන්නේ ඩිම්බ කෝෂයක ඩිම්බයක් හැදීමේ ක්‍රියාවලියේදී. ඔන්න සෛල කීපයක් ඇතුළට නෙරලා ගියා. ඊගාවට මොකද වෙන්නේ? ඊගාවට මෙම සෛල වලින් එක සෛලයක් අර නෙරා ගියපු සෛල වලින් එකක් විශාල වෙනවා. විශාල වෙලා අනික් සෛල ටික ඒව වටේ ඒකේ සෛල විශාල වෙච්ච සෛල වටේ තනි සෛල ස්තරයක් විදිහට පිළියෙල වෙනවා. ඔන්න බලන්න මේ එක සෛලයක් විශාල වෙලා තියෙනවා අනික් සෛල ටික ඒවක වටේ තනි සෛල ස්තරයක් විදිහට පිළියෙල වෙනවා. මෙන්න මේකට තමයි කියන්නේ ප්‍රාථමික සිවුනිකාව කියලා. ඔන්න ඩිම්බයක් හැදෙන්න මූලික පියවර මේ තමයි ප්‍රාථමික සිවුනිකාව. පැහැදිලිනේ? ඊළඟට මොකද වෙන්නේ? ඊළඟට මේ ප්‍රාථමික සිවුනිකාව මම ඇඳලා තියෙන්නේ දැන් ඩිම්බ කෝෂය ඇඳලා නැහැ ප්‍රාථමික සිවුනිකාව විතරයි ඇඳලා තියෙන්නේ. මේ ප්‍රාථමික සිවුනිකාවේ මේ තියෙන අර විශාල වෙච්ච සෛලය මේ අර වටේ තිබිච්ච තනි සෛල ස්තරය විභාජනය වෙලා සෛල ස්තර ගොඩක් හැදෙනවා. මේකට කියනවා අපි වර්ධනය වන සිවුනිකාව කියලා. ඒක කියනවා වර්ධනය වන සිවුනිකාව. ඊළඟට මේ හැදිච්ච අර වර්ධනය වන සිවුනිකාවේ අර සෛල ස්තර ගොඩක් තිබිච්ච එකේ සෛල අතර මෙහෙම කුහර හැදෙන්න ගන්නවා. මේ කුහර අතර හෝමෝන සහ වෙනත් තරලයන් පිරෙන්න ගන්නවා. ඔන්න ඊළඟ අවස්ථාව තවදුරටත් වැඩිනවා අර කියපු වර්ධනය වන සිවුනිකාව. ඊළඟට මේ හැදිච්ච කුහර සේරම එකතු වෙලා තනි කුහරයක් බවට පත් වෙනවා. අර සෛලය. අර මං කිව්ව අර විශාල වෙච්ච සෛලය. ඒක මැද්දේ විශාල විදියට පිහිටලා තියෙනවා මේ ඒක වටේට අර කුහර සහිත කොටස තරලයකින් පිරිච්ච ඔක්කොම කුහර එකතු වෙලා තනි කුහරයක් බවට පත් වෙනවා. මේකට අපි කියනවා ග්‍රාෆීය සිවුනිකාව. දැන් අර විශාල වෙච්ච මැද තියෙන සෛලය හඳුන්වන්නේ අපි කියන්නේ ඩිම්බ සෛලය කියලා. මේ තියෙන්නේ ඩිම්බ සෛලය. ඔන්න දැන් ග්‍රාෆීය සිවුනිකාව හැදිලා. එතකොට ඊළඟට මොකද වෙන්නේ? මේ ග්‍රාෆීය සිවුනිකාවේ මැද තියෙන ඩිම්බ සෛලය මෙන්න මේ කොටස පුපුරලා ඩිම්බ සෛලය නිදහස් වෙනවා. මේ තියෙන්නේ ඔන්න ඩිම්බේ නිදහස් වුණා. මේ තියෙන්නේ අර මුල් අවස්ථාවේ ඉඳලා පියවරවල් විදිහට දිගින් දිගටම වර්ධනය වෙච්ච මේ මැද කුහර හැදිච්ච අවස්ථාව මම අර පෙන්නුවේ. මේ කුහර ඔක්කොම එකතු වෙලා තනි කුහරයක් බවට පත් වෙලා තියෙනවා. ඊළඟට ඔන්න ඩිම්බ සෛලය නිදහස් වෙනවා. ඔය අවස්ථා ටික තමයි මම අර ඉස්සෙල්ලා ඩිම්බ කෝෂය ඇතුලේ එක අවස්ථාවක් විදිහට තනිකර ඇඳලා තිබුණේ. මේ තියෙන්නේ ප්‍රාථමික සිවුනිකාව, ද්විතීක සිවුනිකාව, ඊට පස්සේ වර්ධනය වන සිවුනිකාව. මෙන්න ග්‍රාෆීය සිවුනිකාව හැදිලා. මෙන්න ග්‍රාෆීය සිවුනිකාවෙන් ඩිම්බේ නිදහස් වෙලා. ඔය ඩිම්බේ නිදහස් වුණාට පස්සේ ඩිම්බේ කියලා නිදහස් වුණේ අර මැද තිබිච්ච ලොකු සෛලේනේ. අර ඉතුරු සෛල කොටස් ඔක්කොම එකතු වෙලා එක ව්‍යුහයක් හදනවා. ඕකට කියනවා පීත දේහය කියලා. වටේට ඉතුරු වෙලා තිබිච්ච සෛල කොටස් එකතු වෙලා හදනවා ව්‍යුහයක්. ඒකට කියනවා පීත දේහය කියලා. පැහැදිලිද? ඔන්න ඔහොම තමයි ඩිම්බ කෝෂයකින් ඩිම්බයක් නිදහස් වීමේ ක්‍රියාවලිය සිද්ධ වෙන්නේ. මම හිතනවා ළමයින්ට පැහැදිලි වෙන්න ඇති කියලා ඩිම්බ කෝෂයක් ඇතුලේ ඩිම්බයක් හැදෙන්නේ කොහොමද? ඒක නිදහස් වෙන්නේ කොහොමද? සහ එයින් පස්සේ මේ ඉතුරු වෙන අවශේෂ ඩිම්බේ නිදහස් වුණාට පස්සේ මෙන්න මේ පේනවා ඇති මවුස් පොයින්ටර් එක මම ගෙනියනවා. ඉතුරු වෙන අවශේෂ වලට මොකද වෙන්නේ? ඒවපත් වෙනවා පීත දේහය බවට. හොඳයි. මේ තියෙන්නේ මේ ඩිම්බ සෛලයක් නිදහස් වෙන අවස්ථාව මේ ප්‍රාථමික සිවුනිකා ඊට පස්සේ වර්ධනය වෙන සිවුනිකා හරි ඊට පස්සේ මෙන්න ග්‍රාෆීය සිවුනිකාව හැදිලා මෙන්න ඩිම්බ සෛලය නිකුත් වෙනවා මෙන්න පීත දේහය හැදිලා හරි මේ පීත රිලැක්සින් වගේ හෝමෝන නිපදවනවා ඊට පස්සේ මේ කියපු ප්‍රාථමික සිවුනිකා සෛල මගින් ඊස්ට්‍රජන් හෝමෝනය නිපදවනවා මම අර කියපු විදිහට මේ සිවුනිකා සෛල
සිවුනිකා සෛල එකක් නෙමෙයි හැදෙන්නේ එක සැරයකට එක සැරයකට. සෛල ගොඩක් නිදහස් වෙලා මේ ප්‍රාථමික සිවුනිකා ගොඩක් හැදෙනවා. හැබැයි ග්‍රාෆීය සිවුනිකාවක් බවට පත් වෙලා ඩිම්බ සෛලයක් බවට පත් වෙන්නේ ඔය කියපු සිවුනිකා සෛල අතරේ එක කොටසක් එක සිවුනිකා සෛලයක් විතරයි. මේ හැම එකක්ම ඩිම්බ සෛලයක් බවට පත් වෙන්නේ නැහැ. ඒක ඉතින් ස්වභාව ධර්මයේ හැටිනේ. ගහක පිපෙන මල් ඔක්කොම ගෙඩි වෙන්නේ නැහැ. සමහර මල් වැටිලා යනවා. අන්න ඒ වගේ කතාවක් තමයි. ඊළඟ දැන් අපි ප්‍රජනක පද්ධතියේ ඩිම්බ කෝෂය ගැන කතා කළා. ඊළඟ කොටස තමයි පැලෝපිය නාලය. මෙන්න මේ කොටස. ඩිම්බ කෝෂයෙන් මෝචනය වෙන ඩිම්බය ශුක්‍රාණුවක් හා සංසේචනයේ සිදුවන්නේ පැලෝපිය නාලයේදී. එමෙන්ම පැලෝපිය නාලයේ සෛල මගින් මදයට පැමිණීමේදී හා පැටවුන් බිහි කිරීමේදී අවශ්‍ය ශ්ලේෂ්මල ස්‍රාවය කරයි. මදයට පැමිණීම කියන කතාව අපි පස්සේ බලමු. ඩිම්බ කෝෂයේ මෙන්න මේ ඩිම්බ කෝෂයේ ඉඳලා දැන් ඩිම්බේ නිදහස් වෙනවනේ. ඩිම්බේ නිදහස් වුණාම මෙන්න මේ පැලෝපිය නාලය ඔයාලට පේනවා ඇති. මේ මවුස් පොයින්ටර් එක මම ගෙනියනවා. මෙන්න මේ පුනීලයක් වගේ කොටසක් තියෙන්නේ. ඔන්න ඕකෙන් අර නිදහස් වෙච්ච ඩිම්බේ අල්ල ගන්නවා. ඒකෙන් ඒ ඩිම්බේ දා ගන්නවා මෙන්න මේ පැලෝපිය නාලය ඇතුළට. දැන් පැලෝපිය නාලය දිගේ ඩිම්බේ ගමන් කරනවා. එනකොට මෙන්න මේ යෝනි මාර්ගයේ හරහා ශුක්‍රාණු ඇතුල් කරපුවාම ගවයා ඒ ශුක්‍රාණු පිහිනලා ඇවිදිලා මෙන්න මේ ඩිම්බකෝ පැලෝපිය නාලයේදී තමයි ඔය කියපු ශුක්‍රාණු සහ මේ ඩිම්බය සංසේචනය වීම සිද්ධ වෙන්නේ. එතකොට සංසේචනය කියන කොටස කියන්නේ ශුක්‍රාණු සහ ඩිම්බ එකතු වීම සිද්ධ වෙන්නේ මෙන්න මේ පැලෝපිය නාලයේදී. ඒක තමයි පැලෝපිය නාලයේ එක් වැදගත් කාර්යයක්. ඊට අමතරව ලිහිසි ද්‍රව්‍යයක් විදිහට ශ්ලේෂ්මල ස්‍රාවය කරනවා පැටවුන් බිහි කිරීමේදී. ඒ වගේම එළදෙන මදයටපත් වීමේදීත් මේ විදිහට ශ්ලේෂ්මල ස්‍රාවය කිරීමත් පැලෝපිය නාලයේ තවත් කාර්යයක්. ඊළඟ කොටස තමයි ප්‍රජනක පද්ධතියේ ගර්භාෂය කියන්නේ. මේක ප්‍රධාන කොටස් තුනකින් සමන්විතයි. මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ තමයි ගර්භාෂ කේතු, ගර්භාෂය හා ග්‍රීවය. ගර්භාෂ කේතු කියලා කියන්නේ ඇත්තටම අර පැලෝපිය නාලය එන්න විශාල වෙනවා. විශාල වෙලා කේතුවක හැඩය ගන්නවා. හැඩය අරගෙන කෙලින් මේක ගර්භාෂයට හා සම්බන්ධ වෙනවා. එතකොට ඔය කියපු කොටස් දෙක තමයි ගර්භාෂ කේතු කියලා හඳුන්වන්නේ. ඊළඟ කොටස ගර්භාෂය. දැන් ගර්භාෂයේ හා යෝනි මාර්ගයේ අතර කොටස තමයි අපි ඔය ග්‍රීවය කියලා එහෙම නැත්නම් ගැප් ගෙල කියලා හඳුන්වන්නේ. එතකොට මේ කියපු ග්‍රීවය ගැන කතා කළොත් ග්‍රීවය කියන එක ටිකක් තද, මේ රූපසටහනෙත් පේනවනේ. ටිකක් තද පේශීමය ව්‍යුහයක්. මේකේ පටු විවරයක් තියෙන්නේ. පේශීමේ ඝන වීම හන්දා අර යෝනි මාර්ගයේ හෝ ගර්භාෂයේ වගේ විශාල කුහරයක් නෑ. පටු විවරයක් තමයි තියෙන්නේ. මේ රූපසටහනෙත් ඒක පේනවනේ. එතකොට ග්‍රීවය කියන කොටස ශ්ලේෂ්මල ස්‍රාවය වෙලා සම්පූර්ණයෙන්ම වැහිලා වගේ තමයි තියෙන්නේ මේ ශ්ලේෂ්මල වලින්. මොකද නැත්තම් ගර්භාෂයට විවිධ බැක්ටීරියා ගිහිල්ලා ආසාදන ඇති වෙන්න පුළුවන්. ඒක හන්දා ශ්ලේෂ්මල මගින් මේක වහලා දාලා තියෙන්නේ. සංසර්ගයේදී මේක විවෘත වෙනවා. ග්‍රීවය ඔය ශ්ලේෂ්මල පහළට ස්‍රාවය වෙලා. ඊට පස්සේ පැටවා බිහි කිරීමේදී මේ ග්‍රීවය කොටසෙන් ශ්ලේෂ්මල ස්‍රාවය වෙලා ලිහිසි ද්‍රව්‍යයන් විදිහට ක්‍රියා කරලා පැටියා බිහි කිරීම පහසු කරනවා මේ ග්‍රීවය කොටස හරහා. ඊට පස්සේ ගර්භාෂයේ කොටස ගැන කතා කළොත් පැටියා ඇත්තටම කලලය. අර පැලෝපිය නාලයේදී සංසේචනය වෙච්චි අපි ඒක ඩිම්බේ සහ ශුක්‍රාණු එකතු වුණාට පස්සේ අපි ඒකට කියන්නේ යුක්තාණුවක් කියලා. හැදෙන තනි සෛලය. ඔන්න ඔය යුක්තාණුව ක්‍රමක්‍රමයෙන් ඇවිදිලා අන්තිමට කලලයේ බවට පත් වෙන්නේ මෙන්න මේ ගර්භාෂය තුලදී. එතකොට ඔය කලලයේ බවට පත් වෙන කොටසට ආරක්ෂාව සැපයීම. කලලය ආරක්ෂා කරලා තියාගන්න එක. ඒකට පෝෂණය සපයන එක. ඊළඟට මේ කලල බන්ධය හරහා සවි වෙනවා මේ ගර්භාෂයට. එතකොට අන්න ඒකට කියනවා අධිරෝපණය වීම කියලා. කලල බන්ධය හරහා ගර්භාෂයේ පේශි වලට සවි වෙනවා කලලේ. නැත්තම් මේ කලලේ එහෙම යන්න පුළුවන්, යෝනි මාර්ගය හරහා පහළට වැටෙන්න පුළුවන්. එහෙම වෙන්නේ නැතුව රඳවලා තියාගන්නේ ඔන්න ඔය කලල බන්ධයෙන්. ඊළඟට කලලේට අවශ්‍ය ඔක්සිජන්, පෝෂක ඔක්කොම සපයන්නේ ඔය කියපු කලල බන්ධය හරහා. අන්න ඒකට කියනවා ඔය කලල බන්ධය හදාගෙන ගර්භාෂයට සවි වෙන එකට කියනවා අධිරෝපණය වීම කියලා. එතකොට අන්න ඒක සිද්ධ කරන්නත් මේ ගර්භාෂය කියන කොටස වැදගත් වෙනවා. ඊළඟ කොටස තමයි
එළදෙනකගේ ප්‍රජනක පද්ධතියේ යෝනි මාර්ගය. යෝනි මාර්ගය කියලා අපි හඳුන්වන්නේ ග්‍රීවයේ ඉඳලා. මම අර කලින් විස්තර කරපු ග්‍රීවයේ ඉඳලා භාගයේ දක්වා දිවෙන හරස් නාලයක්. එතකොට ගර්භාෂය යෝනි මාර්ගයෙන් වෙන් කරන කොටස තමයි ග්‍රීවය. මම ඒක කලින් විස්තර කළා. එතකොට ගවයෙක් ස්වභාවික ක්‍රමයට ශුක්‍රාණු තැම්පත් කරනවා නම් සංසර්ගයේ යෙදෙනවා නම් එළදෙනක් එක්ක. එතකොට ගවයා ශුක්‍රාණු තැම්පත් කරන්නේ මෙන්න මේ කියපු යෝනි මාර්ගයේ තමයි ශුක්‍රාණු පිට කරන්නේ. එතකොට ඒවා තමයි ග්‍රීවය හරහා ගිහිල්ලා පැලෝපිය නාලයේදී සංසේචනය වෙන්නේ. නමුත් කෘත්‍රිම සිංචනයේදී නම් ශුක්‍රාණු තැම්පත් කරන්නේ මේ ග්‍රීවයනුත් එහා පැත්තේ ගර්භාෂය හරියේ. එතකොට යෝනි මාර්ගයෙන් කරන කාර්යයන් තමයි ඒකෙන් ශ්ලේෂ්මල ස්‍රාවය කරනවා. මේ ශ්ලේෂ්මල හරහා සංසර්ගයේදී ගවයාගේ ශිෂ්ණයට හානි වෙන එක වළක්වන එක කාර්යයක්. ඊට අමතරව පැටවා බිහි කිරීමක් සිදු කෙරෙන්නේ මේ යෝනි මාර්ගයේ හරහා. ඊට පස්සේ තමයි භගය කියලා කොටස එළදෙනකගේ ප්‍රජනක පද්ධතියේ බාහිර කොටස. මේ ස්ලයිඩ් එකේ නම් මම හිතන්නේ මේ භගය කියන එක භග්ය කියලා වරද්දලා වැරදිලා තියෙන්නේ. භගය කියලා වෙන්න ඕන. ඔක යයන්න ඉන්න ඕන තැනට යහශයක් කරලා තියෙන්නේ. පොඩි වැරද්දක්. කොහොම වුණත් බාහිර කොටස බාහිරට විවෘත වෙන කොටස එළදෙනකගේ ප්‍රජනක පද්ධතියේ ඒක තමයි අපි භගය කියලා හඳුන්වන්නේ. සාමාන්‍ය මුත්‍රා මාර්ගය සහ ප්‍රජනක මාර්ග දෙකම පොදුවේ විවෘත වෙන්නේ මෙන්න මේ භගය කියන කොටස හරහා. මොකද මුත්‍රාශය අතරමඟදී යෝනි මාර්ගයට සම්බන්ධ වෙනවා. මේ රූප සටහනේ වලට පේනවා ඇති. එතකොට ওই දෙකටම පොදු විවරයේ විදිහට තමයි මේ භගය කියන කොටස අපිට හඳුන්වන්න පුළුවන් වෙන්නේ. එතකොට මේකෙනුත් ශ්ලේෂ්මල ස්‍රාවය වීමක් සිද්ධ වෙනවා. මනා ස්නායු සැපවීමක් මේ කොටසට තියෙනවා. ඊළඟට අපිට ওই මද ලක්ෂණ යටතේත් මම විස්තර කරනවා. ඊළඟට මේ කොටසේ ශ්ලේෂ්මල ස්‍රාවය වීමක් ඊළඟට රතු වීමක් දකින්න පුළුවන් එළදෙන මදයටපත් වීමෙන්. හරි. දැන් අපි එළදෙනකගේ ප්‍රජනක පද්ධතිය ගැන කතා කළා. ඊළඟට මම කිව්වා මේ ප්‍රජනක පද්ධතියේ ඩිම්බ කෝෂවල ඩිම්බයක් නිපද වෙනවා කියලා. එතකොට කොහොමද මේ ඩිම්බය කොච්චර කාලයකට සැරයක් නිපද වෙනවද කොහොමද ඩිම්බය නිපද වෙන්නේ කියන කතන්දරය තමයි ඊළඟට කතා කරන්න යන්නේ. සාමාන්‍ය පරිණලිංගික පරිණතියට පත්වෙච්ච එළදෙනකගේ ඩිම්බ කෝෂ දෙකක් තියෙනවානේ. සාමාන්‍යයෙන් ඩිම්බ කෝෂයෙන් සාමාන්‍යයෙන් දින 21කට වරක් ඩිම්බයක් නිපද වෙනවා. දින 21කට වරක් තමයි ඩිම්බයක් මෝචනය වෙන්නේ එළදෙනකගෙන්. එක් වරකට එක ඩිම්බ කෝෂයකින් නිපද වෙනවා. අනික් සැරේ ඊළඟ ඩිම්බ කෝෂයෙන් නිපද වෙනවා. මෙහෙම සාමාන්‍යයෙන් දින 21කට වරක් ඩිම්බයක් මෝචනය වෙනවා. ඩිම්බ මෝචනය වීමේ ක්‍රියාවලිය සම්පූර්ණයෙන්ම වගේ හෝමෝන මගින් පාලනය වන ක්‍රියාවලියක්. එතකොට ඩිම්බයක් මෝචනය වෙන්න ලං වුණාම ඉස්සෙල්ලාම එළදෙනකගේ රුධිරයේ තියෙන ඊස්ට්‍රජන් හෝමෝන මට්ටම වැඩි වෙන්න ගන්නවා. වැඩි වෙන්න ගත්තාම මද ලක්ෂණ ඇති වෙනවා. ඊට පස්සේ ඊස්ට්‍රජන් හෝමෝනයේ සාන්ද්‍රණය වැඩි වුණාම ඒකට ප්‍රතිචාරයක් විදිහට එළදෙනකගේ හැසිරීමේ වෙනස්කම් හෝමෝන් අණුව හුඟක් හැසිරීමේ වෙනස්කම් ඇති වෙනවා. ඒක අපිට පැහැදිලිනේ. සාමාන්‍යයෙන් දැන් ඔය අධික ලෙස බය වෙච්ච අවස්ථාවක ඇඩ්‍රිනලින් හෝමෝන් ස්‍රාවය වුණාම නේද මිනිස්සුන්ට උනත් එහෙමනේ දාඩිය දාන්න ගන්නවා, වෙවුලන්න ගන්නවා නේද? අධික ශක්තියක් ඇති වෙනවා නේද? ඒ වගේ හෝමෝන් වලින් දේහයේ වෙනස්කම් ඇති වෙනවා. එතකොට අන්නේ වෙනස්කම් හරහා අපි දැනගන්නවා දැන් මෙන්න ඩිම්බයක් මෝචනය වෙන්න කිට්ටුයි. දැන් මෙන්න මේ අවස්ථාවේ ඩිම්බයක් මෝචනය වුණා. මොකද අපිට හෝමෝන ස්‍රාවය වීම ගැන එච්චර බාහිරින් බලලා හඳුනා ගැනීමක් කරන්නත් බෑ. ගොවිපළ මට්ටමේදී රුධිර පරීක්ෂා කිරීම කරන්නත් බෑ. ඒක හන්ද අපි ඔය හෝමෝන නිසා එළදෙන පෙන්වන චර්යාත්මක වෙනස්කම් නිරීක්ෂණය කළා තමයි අපි දැනගන්නේ ආහාරي මෙන්න එළදෙනකගේ ඩිම්බයක් නිකුත් වුණා කියලා. එතකොට ඔන්න ඔය චර්යාත්මක වෙනස්කම් මේ හෝමෝන් එළදෙනකගේ ඩිම්බයක් නිකුත් වුණාම ඇති වෙන චර්යාත්මක වෙනස්කම් හෝමෝන නිසා ඇති වෙන චර්යාත්මක වෙනස්කම් අපි හඳුන්වනවා මද ලක්ෂණ කියලා. එතකොට ඩිම්බයක් නිකුත් වෙච්ච අවස්ථාව අපි හඳුනාගන්නේ ඔය කියපු මද ලක්ෂණ බලලා. එතකොට එළදෙනකගේ මද චක්‍රය කියලා අපි හඳුන්වන්නේ ඔන්න ඔය විදිහට සෑම දින 21කට වරක්ම එළදෙනකගෙන් ඩිම්බයක් නිකුත් වෙනවා. එතකොට අන්නේ ඩිම්බේ නිකුත් වෙන දවසට තමයි අපි පිරිමි ගවයෙක්ගෙන් ලබාගත්තු ශුක්‍රාණු හෝ පිරිමි ගවයෙක් ලවා මේ එළදෙන සාර්ථක ලෙස සංසේචනය කළ යුත්තේ.
හරියටම ඩිම්බේ නිකුත් වෙන දවසේ. ඊට කලින් හෝ ඊට පස්සේ හෝ සංසේචනය කරන්න උත්සාහ කළා කියලා එහෙම සංසේචනයක් සිද්ධ වෙන්නේ නැහැ. ඩිම්බයක් හරියට පිහිටලා නැති හන්ද. කාන්දා අපි කිරිගවයන් නැති කිරීමේදී හරියටම මේ ඩිම්බේ නිකුත් වෙන දවස දැනගන්න එක වැදගත් වෙනවා. හරි. එතකොට දැන් මේ මද චක්‍රය මම කියවනේ හෝමෝන් වලින් පාලනය වෙන්න කියලා. හරි. දැන් හැම දින 21කට වරක්ම ඩිම්බයක් නිකුත් වෙනවා කියලාත් කිව්වනේ. ඒක හන්ද මේක චක්‍රීය ක්‍රියාවලියක්. ඔන්න අද ඩිම්බයක් නිකුත් වුණා ආයෙ දින 21කින් ආයෙ ඩිම්බයක් නිකුත් වෙනවා. ආයෙ දින 21කින් ආයෙ ඩිම්බයක් නිකුත් වෙනවා. චක්‍රීය සිද්ධ වෙන ක්‍රියාවලියක්. ඒක හන්ද අපි මේකට මද චක්‍රය කියලා කියනවා. මද චක්‍රය කියන්නේ මද එක් මදයක ආරම්භයේ ඉඳලා ඊළඟ මදේ ආරම්භ වීම දක්වා ගතවන කාලය මද චක්‍රය කියලා අපි හඳුන්වනවා. ඒකට මද චක්‍රය මම කියන්නේ හෝමෝන් වලින් පාලනය වෙන්නේ කියලා. මූලිකව මේකට දායක වන හෝමෝන වර්ග හතරක් තියෙනවා. එකක් තමයි FSH හෝමෝනය කියන්නේ. ඊළඟට LH හෝමෝනය, ලුටේනීකාරක හෝමෝනය. මේ දෙක ස්‍රාවය වෙන්නේ පූර්ව පිටියුටරියෙන්. මොළයට යටින් පිටලා තියෙන පුංචි ග්‍රන්ථියක් මොළය කිට්ටුව. ඒක පූර්ව පිටියුටරියෙන් ස්‍රාවය වෙනවා. ඊට පස්සේ ඊස්ට්‍රජන් හෝමෝනය මම අර කියපු වර්ධනය වන සිවුනිකා සෛල මගින් ඉස්සෙල්ලා විස්තර කරපු සිවුනිකා සෛල මගින් තමයි ඊස්ට්‍රජන් හෝමෝනය ස්‍රාවය කරන්නේ. ඊට අමතරව ප්‍රොජෙස්ටරෝන් හෝමෝනය මේක අර ඩිම්බේ නිකුත් වෙලා මම කියවනේ හැදෙනවා කියලා පීත දේහය කියලා ව්‍යුහයක්. අන්න ඒකෙන් තමයි ප්‍රොජෙස්ටරෝන් හෝමෝනය ස්‍රාවය කිරීම සිද්ධ කරන්නේ. එතකොට මද චක්‍රය පාලනය කරන හෝමෝන් වර්ග හතරක් තියෙනවා මූලික වශයෙන්. එකක් තමයි FSH එහෙම නැත්නම් සිවුනිකා උත්තේජක හෝමෝනය. දෙවෙනි එක ලුටේනීකාරක හෝමෝනය එහෙම නැත්නම් LH හෝමෝනය. ඊළඟට ඊස්ට්‍රජන් හෝමෝනය. ඊළඟට ප්‍රොජෙස්ටරෝන් හෝමෝනය. මේ හෝමෝන් වර්ග හතර සහ ඒවා ස්‍රාවය වන තැන් ගැන අපිට හොඳ අවබෝධයක් තියෙනවා. හරි. දැන් මම කියවනේ දින 21කට වරක් ඩිම්බයක් නිකුත් වෙනවා කියලා. මේක චක්‍රීයව සිද්ධ වෙන ක්‍රියාවලියක් කියලා. ඔන්න ඔය චක්‍රය අපිට අපි අවබෝධයේ පහසුව සඳහා කොටස් හතරකට බෙදන්න පුළුවන්. පෙර මදය, පසු මදය හා මද අතුර කියලා. පෙර මදය කියන්නේ ඩිම්බේ නිකුත් වෙන්න කලින්. ඩිම්බේ නිකුත් වෙන්න කලින් ඇතිවන තත්ත්වයන්. මදය කියන්නේ ඩිම්බේ නිකුත් වෙන අවස්ථාව. පසු මදය කියන්නේ ඩිම්බේ නිකුත් වුණාට පස්සේ අවස්ථාව. මද අතුර කියන්නේ ඩිම්බේ නිකුත් වෙච්ච පස්සේ අවස්ථාවේ සිට ඊළඟ පෙර මදය දක්වා අතරතුර කාලය. ඊළඟ ඩිම්බේ නිකුත් වෙන්න ඇති වෙන පෙර මදය දක්වා අතරතුර ඇති වෙන කාලය. ඒතකොට මේ කාලයන් හතර මේ කොටස් හතර ගත්තොත් පෙර මදයට දින 2ක් 3ක් විතර කාලයක් තමයි ගත වෙන්නේ. මදයට පැය 18ක් විතර. පසු මදයට දින 3ක් 4ක් විතර. මද අතුරට දින 12ක් 13ක් විතර. එතකොට ඔයාලට වැටහෙනවා ඇති මේ ඔක්කොම එකතු කරලා ගත්තාම දින 21ක් විතර මුළු ක්‍රියාවලියන් හතරටම ගත වෙලා තියෙනවා කියන එක. හොඳයි. මේ තියෙන්නේ ඔන්න ඔය කියපු මදය. මද චක්‍රය හෝමෝන මගින් පාලනය වන ආකාරය. කොහොමද එක එක හෝමෝන ස්‍රාවය වෙලා මෙන්න මේ කියපු මද චක්‍රය. ඩිම්බයක් මෝරන්නේ කොහොමද? ඩිම්බේ නිකුත් වෙන්නේ කොහොමද? ඩිම්බේ පීත දේහේ බාටපත් වෙන්නේ කොහොමද? ඊළඟ ඩිම්බේ නිකුත් වෙන්නේ කොහොමද කියන කාරණාව තමයි මේ හෝමෝන වල හැසිරීම ආශ්‍රයෙන් විස්තර කරලා තියෙන්නේ. අපි බලමු මේක වෙන්නේ කොහොමද කියලා. හොඳයි. මම අර කියපු පෙර මදය කියන අවස්ථාව ගැන තමයි දැන් මේ විස්තර කරන්න යන්නේ. ඒ කියන්නේ ඩිම්බයක් නිකුත් කරන්න කලින් අවස්ථාව. මම කිව්වා දවස් 2ක් 3ක් විතර මේකට ගත වෙනවා කියලා. මේකෙදි ඉස්සෙල්ලා මොකද වෙන්නේ? ඩිම්බයක් මෝචනය වෙන්න ප්‍රජනක පද්ධතිය සූදානම් කරනවා දැන්. මේකෙදි වෙන්නේ මොකද වෙන්නේ? දැන් අර කියපු පූර්ව පිටියුටරියෙන් FSH හෝමෝනය. එහෙම නැත්නම් සිවුනිකා උත්තේජක හෝමෝනය නිකුත් කරනවා. නිකුත් කරපුවාම මොකද වෙන්නේ? අර කියපු සිවුනිකා සෛල, අර ජනක පිච්චදේ තිබුච්ච සෛල සිවුනිකා බවටපත් වෙලා ඒව වර්ධනය වීම ආරම්භ වෙනවා. මේ රතු පාටි හිතලයකින් පෙන්නලා තියෙනවා. ඔයාලට පේනවා ඇති මේ මෙන්න මේ කියපු පෙර මදේ අවස්ථාව. දැන් පූර්ව පිටියුටරියෙන් සිවුනිකා උත්තේජක හෝමෝනය එහෙම නැත්නම් FSH නිකුත් කරා. නිකුත් කරපුවාම මොකද වෙන්නේ? දැන් ඔන්න සිවුනිකා සෛල වර්ධනය වෙන්න ආරම්භ වෙනවා. සිවුනිකා සෛල වර්ධනය වීම ආරම්භ වෙනකොට සිවුනිකා වලින් මම කියවනේ ඊස්ට්‍රජන් නිපදවනවා කියලා. ඔන්න ඊස්ට්‍රජන් නිපදවන්න ගන්නවා. දැන් ඔයාලට පේනවා ඇති මේ ඊස්ට්‍රජන් සාන්ද්‍රණය මේ මවුස් පොයින්ටර් එක මම ගෙනියන හරිය පේනවා ඇති.
ඊස්ට්‍රජන් සාන්ද්‍රණය ඔන්න දැන් වැඩි වෙන්න ගන්නවා. මේ අසාමාන්‍ය විදිහට වැඩි වෙන්න අරගෙන තියෙන එකපාරට පේනව නේද? අර කියපු සිවුනිකා සෛල මගින් ඊස්ට්‍රජන් නිපදවීම එක්වරම වැඩි කරලා තියෙන හන්දා. දැන් මෙහෙම ඊස්ට්‍රජන් නිපදවීම වැඩි වෙනකොට ඊස්ට්‍රජන් හෝමෝනය මගින් ප්‍රජනක පද්ධතියේ වෙනස්කම් ඇති කරනවා. මොනවද මේ වෙනස්කම්? ගර්භාෂයේ අභ්‍යන්තර ආවරණය ලෙස ක්‍රියා කරන ශ්ලේෂ්මලය බොහොම ඝනකම් කරනවා. එහෙනම් මොකටද ඝනකම් කරන්නේ? ඝනකම් කරන්නේ දැන් මේ ඩිම්බේ නිකුත් වෙන්න කිට්ටු. ළඟට ඩිම්බේ නිකුත් වෙනවා. නිකුත් වුණාම ඕක යම් විදියකින් සංසේචනය වෙලා කලලයක් බවට පත් වුණොත් මේ කලලය පිළිගන්න ගර්භාෂය ලෑස්ති වෙන්න ඕනේ. නේද? අපි සාමාන්‍යයෙන් අලුත් ළමයෙක් ගෙදරකට ගෙනකොටත් එහෙම නේද? ගෙදර තීන්ත ගාලා එතකොට ගේ දොර අස්පස් කරලා දුවි අයි කරලා අලුත් බෙඩ් ෂීට් දාලා ලෑස්ති කරනවා. අන්නේ වගේ තමයි ගර්භාෂයත් ලෑස්ති වෙනවා දැන් එන කලලේ පිළිගන්න. යුක්තාණුවක් එනවා මෙතන. මේ යුක්තාණුව අධිරෝපණය කරගන්න ඕනේ. පෝෂණය දෙන්න ඕනේ. ඒක ශ්ලේෂ්මල ස්‍රාවය වෙලා ඝන වෙලා මේක ලෑස්ති වෙනවා. ඊළඟට ගර්භාෂ පිටි වල මාංශ පේශි තන්තු විශාල වෙලා ගර්භාෂ පිටිය ශක්තිමත් වෙලා ලෑස්ති වෙනවා. ඊළඟට ග්‍රීවය මගින් ශ්ලේෂ්මල ස්‍රාවය කරනවා. ඒ මොකටද ග්‍රීවය මගින් ශ්ලේෂ්මල ස්‍රාවය කරන්නේ? දැන් මේකට ශුක්‍රාණුවක් එන්න ලෑස්ති. ශුක්‍රාණුව පිළිගන්න ලෑස්ති වෙනවා. ශ්ලේෂ්මල වලින් බැඳිලා තද වෙලා තිබුණොත් එහෙම ග්‍රීවය ශුක්‍රාණු වලට යන්න පහසු වෙන්නේ නැහැ. ඒක හන්දා. ඊළඟට ශිෂ්ණය ඇතුල් වෙනකොට බොහොම ලිහිස්සි ආකාරයට තියෙනව නැත්නම් තුවාල වෙන්න පුළුවන්. ඒක හන්දා ශ්ලේෂ්මල ස්‍රාවය වෙලා ඒක සූදානම් කරනවා. ඊළඟට යෝනියේ ලා රතු හා රෝස පැහැයක් ගන්න හොඳ රුධිර සැපයීමක් යෝනි ප්‍රදේශයට ලැබිලා ලා රෝස පැහැයක් ගන්නවා. මේ ඊස්ට්‍රජන් වල බලපෑම හන්දා. ඒකට ඕවා තමයි පෙර මදයක්කට ප්‍රජනක පද්ධතිය සූදානම් වෙද්දී සිද්ධ වෙන දේවල්. ඔන්න දැන් ඊස්ට්‍රජන් සාන්ද්‍රණය වැඩි වෙලා තියෙනවා. අර FSH වල බලපෑම හන්දා සිවුනිකා සෛල උත්තේජනය වෙලා ඔන්න දැන් ග්‍රාෆීය සිවුනිකා හැදිලා වර්ධනය වෙන සිවුනිකා බවට පත්ලා දැන් ඔන්න ඊස්ට්‍රජන් සාන්ද්‍රණය වැඩි වේගෙන යනවා. ඔන්න ඔය අවස්ථාව තමයි දින 2-3ක් ගත වෙන අවස්ථාව. ඕකට තමයි අපි කියන්නේ පෙර මදේ කියලා. මං හිතනවා අපිට මේක තේරෙන්න ඇති කියලා. ඔන්න දින 2-3ක් දැන් ගත වුණා. ඊගාවට මොකද වෙන්නේ? ඔන්න දැන් මේ ඊස්ට්‍රජන් සාන්ද්‍රණය වැඩි වෙලා ඉහළ මට්ටමකට ආපුවාම මේ බලන්න මෙන්න මේ මවුස් පොයින්ටර් එක මම ගෙනියන අවස්ථාව ඉහළ මට්ටමකට ආපුවාම මේකේ බලපෑම හන්දා මේ ඊස්ට්‍රජන් අධික සාන්ද්‍රණයක් ඇතිවීම හන්දා රුධිරයේ තියෙන FSH මට්ටමට වඩා LH හෝමෝනේ මට්ටම ලුටෙයිනීකාරක හෝමෝන කියලා කියන්නේ ඒකත් පූර්ව පිටියුටරියෙන් සාවයව ඉන්නේ FSH මට්ටම අඩු වෙලා LH හෝමෝන මට්ටම වැඩි වෙනවා අර ඊස්ට්‍රජන් අධික ලෙස ස්‍රාවය වෙච්ච හන්ද මේ බලන්න මේ ඊස්ට්‍රජන් මට්ටම ඉහළට ආපුවාම ඒකේ බලපෑමට මේ LH හෝමෝනේ සාන්ද්‍රණය FSH වලට වඩා වැඩි වුණාම මොකද වෙන්නේ මේ වෙලාවේදී අර ග්‍රාෆීය සිවුනිකාව පුපුරලා ඔන්න ඩිම්බේ නිදහස් වෙනවා. ඩිම්බේ නිදහස් වෙන්නේ මේ අවස්ථාවේදී. ඕකට අපි කියනවා මදේ කියලා. ඒතකොට මේක ලොකු කාලයක් තියෙන්නේ පැය 18ක් විතර තමයි සාමාන්‍යයෙන් තියෙන්නේ. ඒකට පැය 18යි කියන්නේ ලොකු කාලයක් නෙමෙයි. මම කලින් කියපු පෙර මදේට ගියා දවස් 2ක් 3ක්. දැන් මේ මදේ කියන අවස්ථාවට පැය 18ක් විතර තමයි තියෙන්නේ. පැහැදිලිනේ? එතකොට ඩිම්බයක් නිකුත් වෙලා වැඩි කාලයක් තියෙන්නේ නැහැ. පැය 18ක් ඇතුළත ඔන්න ඩිම්බේ නිකුත් වෙනවා. හරි. දැන් මේ අවස්ථාවේදී තමයි අපි එළදෙනකගේ ප්‍රජනක පද්ධතියට ශුක්‍රාණුවක් ඇතුල් කරනවා නම් ස්වභාවික ක්‍රමයට හෝ කෘත්‍රිම ක්‍රමයට ඇතුල් කළ යුත්තේ. එහෙමනම් මේ මදේ කියන අවස්ථාව තමයි අපි හරියටම දැනගත යුතු අවස්ථාව. දැන් අපි කොහොමද දැනගන්නේ දැන් ඩිම්බයක් නිකුත් වුණා කියලා? මොනවද එතකොට එළදෙන බාහිරට පෙන්වන ලක්ෂණ? ඒවට තමයි අපි කියන්නේ දෙනුන්ගේ මද ලක්ෂණ කියලා. ඔන්න ඔය මද ලක්ෂණ වලින් තමයි අපිට බාහිරින් බලලා දැන් මේ එළදෙනගේ ප්‍රජනක පද්ධතිය ඔන්න ඩිම්බයක් නිකුත් වෙලා තියෙනවා කියලා දැනගන්න පුළුවන් වෙන්නේ. එතකොට මොනවද මේ මද ලක්ෂණ? ඒවා තමයි දෙනුන් සාමාන්‍යයෙන් ලිංග සංසර්ගය සඳහා ඉඩ හරිනවා. සාමාන්‍යයෙන් එළදෙන්නු එහෙම ලේසියෙන් එහෙම එළදෙන්නු ගොඩක්නේ ගවගාල් වල ඉන්නේ. පිරිමි සත්තු ඉන්නවා නම් එහෙම ඉන්න පුළුවන්. නමුත් ලොකු ෆාම් වල සමනින් ඉන්න එළදෙන්නු. එතකොට මේ එළදෙන්නු මොකද කරන්නේ? එකිනෙකාගේ පිටේ නගින්න. කෙක්ගේ පිටේ අනිත් එකා නගින්න උත්සාහ කරනවා. එහෙම නැත්නම් වෙන දැනකට පිටට නගින්න ඉඩ දෙනවා. මේ සත්තු හරි නොසන්සුන්.
නේද? එකිනෙකාට ඇන ගන්නවා, අයිනිනවා, බෙල්ලෙන් අනිනවා. නොසන්සුන් බවක් වෙනදා නැති නොසන්සුන් බවක් තියෙනවා. ඊට පස්සේ නිතර කෑ ගහනවා. මුත්‍රා කරනවා. ඒකට බාහිර ලිංගේන්ද්‍රය කියන්නේ මම අර කිව්වේ භගය කියලා. අන්න ඒක ඉදිමන රත් පැහැ ස්වභාවයක් ගන්නවා. මේකෙන් ශ්ලේෂ්මල ස්‍රාවය වීමක් අපිට දකින්න පුළුවන්. ඊළඟට මෙයාගේ ආහාර ගැනීම අඩු වෙනවා. වලිගය ඔසවාගෙන සිටීමක් දකින්න පුළුවන්. ඊළඟට කිරි නිපදවන දෙලුණා. කිරි ගන්නවා නම් මම අර කිව්වනේ ජෙලි කාලය කියලා තියෙන දවස් 60යි කියලා පැටිය හම්බෙන්න කිට්ටු මාස 2 විතරයි කිරි ගන්න එක නවත්තන්නේ කියලා. ඒකට කිරි ගන්න එළදෙනක් නම් එයාගේ කිර නිෂ්පාදනය අඩු වෙනවා. පහත වැටෙනවා. ඊට පස්සේ පිට කොන්ද වකුටු කිරීම දිගෑරීම දකින්න පුළුවන්. අනික් සතුන්ගෙන් වෙන් වෙලා ඉන්න උත්සාහ කිරීමක් දකින්න පුළුවන්. ඔයාලට හොඳට බැලුවොත් මේ ලක්ෂණ දිහා හොඳට අධීක්ෂණය කළොත් පෙනේවි. මේ එළදෙන මේ උත්සාහ කරන්නේ මේ ලක්ෂණ පෙන්වන්නේ ඇත්තටම මොකක්ද මේ උත්සාහ කරන්නේ? බාහිරින් කොහොම හරි ශුක්‍රාණුවක් ගන්න. එහෙම නෙමෙයිද? දැන් අර ලිංගික හැසිරීම පෙන්වන්න උත්සාහ කරනවා නේද? පිරිමි සත්තු නැති හන්ද ගෑනු සත්තුන්ගේ හරි පිටේනක් ගන්න උත්සාහ කරනවා. නොසන්සුන් බවක්. සන්සුන් නෑ මේ ශුක්‍රාණුවක් ගන්නකම්. විතර කෑ ගහනවා, මුත්‍රා කරනවා, වලිගය ඔසවගෙන ඉන්නවා. ශ්ලේෂ්මල ස්‍රාවය වෙනවා. ඒ කියන්නේ අර ශිෂ්ණයට යන්න පහසු කරන ශ්ලේෂ්මල ස්‍රාවය වෙනවා. ආහාර ගැන එච්චර උනන්දුවක් නැහැ. වලිගේ නිතරම උස්සගෙන ඉන්නවා. කිරි නිෂ්පාදනයක් වෙන්නේ නැහැ. ඇයි? ලිංගික පද්ධතියට තමයි අවධානය තියෙන්නේ. පිට කොන්ද වකුටු කරනවා, දිගාරිනවා. ඒ කියන්නේ පිට නගින්න උත්සාහ කරනවා. එහෙම නැත්නම් නග්ග ගන්න උත්සාහ කරනවා නේ. හරි. එතකොට මේ ලක්ෂණ කියන්නේ මෙයා ශුක්‍රාණුවක් ගන්න උත්සාහ කරනවා. මේ ස්වභාව දහමේ ක්‍රියාවලිනේ. දැන් මේ එළදෙනකගේ පාලනයෙන් උත්තරයි ඇත්තට මේ ක්‍රියාවලිය. මේ හෝමෝන් මගින් පාලනය වෙන්නේ. එළදෙන මේ හිතලා එහෙම කරනවා කියන එකත් එක අතකට සාධාරණ නැහැ. මොකද හෝමෝන් මගින් පාලනය වෙන්නේ. මෙයා උත්සාහ කරන දැන් ඩිම්බයක් නිකුත් වෙලා තියෙන්නේ. මෙයාව ස්වභාව දහමෙන්ම මෙයාව පළඹවනවා කොහෙන් හරි ශුක්‍රාණුවක් ගන්න. ඒකට ඒවට තමයි මද ලක්ෂණ කියන්නේ. අපි මේව බලලා අපි දැනගන්න ඕනේ. ඔන්න දැන් එළදෙන මදයටපත් වෙලා තියෙන්නේ කියලා. මේක වඩා පැහැදිලි කරන්න මම වීඩියෝ එකකුත් මේක ඇටච් කරලා තියෙනවා. අපි පොඩ්ඩක් ඒකත් බලමු. All dairy farmers place a high priority මද ලක්ෂණ හඳුනාගෙන හීට් එකට එනවා කියලා කියන්නේ මදයටපත් වෙනවා කියන එක ඉංග්‍රීසියෙන් කියලා තියෙන්නේ. in getting their cows in calf. And almost all Australian dairy farmers use I depends on good heat detection. This is because good heat detection leads to the ලොකු ෆාම් වල මේ පුද්ගලයෙක් හිටිය ඔයාලට පේනවා ඇති. I depends on good heat detection. මේ This is because good ෆාම් වල සාමාන්‍යයෙන් ඒ ගැන අවබෝධයක් තියෙන පුද්ගලයෙක් උදේ සහ සවස් කාලේ මේ සතුන්ගේ හීට් ඩිටෙක්ෂන් කරන්නේ නැත්නම් මද ලක්ෂණ හඳුනා ගන්න ෆාම් එකෙම පත් කරලා ඉන්න. මොකද මේ ෆාම් වල මේ සතෙක්ගේ මද ලක්ෂණ හරියට අඳුනාගත්තේ නැත්නම් ඊළඟට ඩිම්බයක් නිකුත් වෙන්නේ ආයේ දින 21කින්. ඒකට හිතන්නකෝ එක දවසකට කිරි ලීටර 20ක් නිපද ඉස්සර නම් වැඩි නිපදවන ඔය ලොකු ෆාම් වල සත්තු 20ක් නිපදවනවා නම් ওই විදිහට දින 21ක් ඇතුළත කිරි ලීටර කොච්චරක් පහු වෙනවද? මොකද ඊළඟ මදේදී තමයි ආයේ පැටියෙක් අදඬ සංසේෂණයක් කරගන්න පුළුවන්. එතකොට ඒක හන්දා වඩා වැදගත් හරියටම මද අවස්ථාවේදී අපි සංසේෂණය කරවා ගන්න එක මේ ඩිම්බේ. ඒක හන්දා විශේෂ පුද්ගලයෙක් පත් කරලා ඉන්නවා මේ මද ලක්ෂණ තිය පෙන්වන දෙනුන් බලලා සලකුණු කරගන්න. heat detection leads to the correct timing of insemination. මේ බලන්න. මේ සතා අර සතාගේ මේ පිටිපස්ස පැත්තේ බෙල්ල අතුල්ලනවා. බෙල්ල යට අතුල්ලනවා මේ. Which is critical to getting cows in calf. If we don't inseminate a cow at the correct time during her heat cycle, it's unlikely that she'll conceive success or reproductive efficiency. Fewer replacements. It's that each missed has observed just all staff on a dairy that one person be made specifically responsible for this very important task. It's also recommended that මං කිව්වේ අර වෙන එක පුද්ගලයෙක් මේකට රෙකමන්ඩඩ් කියන්නේ මේ නිර්දේශිතයි මේ හීට් ඩිටෙක්ෂන් කරගන්න. මද ලක්ෂණ අඳුනගන්න මේගොල්ලෝ දවසකට දෙපාරයක් උදේයි හවසයි විනාඩි 15ක් 20ක් විතර මේ ගවයින්ගේ ලක්ෂණ අධීක්ෂණය කරනවා කියලා තමයි මේගොල්ලෝ. the responsible person spends 15 to 20 minutes twice a day in the morning and in the afternoon observing cows in their normal environment to check for signs of heat. It's in මේ වැදගත්ම ලක්ෂණය මද ලක්ෂණ හඳුනා ගන්න මෙන්න මේ විදිහට මේ මවුන්ටින් කියලා මේකට කියන්නේ එක එක යාගේ පිටේ නගින්න යනවා.
මේක තමයි මේ ඔය මද ලක්ෂණ හඳුනා ගැනීමට වැදගත්ම ලක්ෂණය. මේ සතාගේ මේ විශේෂ සලකුණුකුත් දාලා තියෙනවා මේ මදේටපත් වෙච්ච සතුන්ගේ මෙහෙම මේ හඳුනාගෙන වෙන්න ඇති. මෙහෙම සලකුණක් දානවා හඳුනා ගැනීම පහසු කරන්න. ඊට අමතරව මෙන්න මේ ඊයර් ටැග් එකේ තියෙන අංකය අරයාගේ සටහන් පොතේ සටහන් කරගන්නවා. මෙන්න මෙයා මදේටපත් වෙලා ඉන්නේ. Important that heat detection observation is not done during periods of other activity, such as milking, feeding or herding cattle towards the dairy, relaxed in their normal paddock environment. These times tend to coincide with the cooler times of the day, and farmers should be aware that cows rarely show strong heat signs in the hottest part of the day. High-producing cows or cows in a state of negative energy balance may also be difficult to detect on heat and require extra attention. It's important that the person doing the heat detection can see all the cows in the herd. Cows are more likely to exhibit strong mounting behaviour. Mounting causes a large මේ සතා මෙයාගේ පිටේ නගිනකොට මෙයා ඒකට ඉඩ දෙන්නේ නැහැ. එයා යනවා ඈතට. ඒ කියන්නේ මේ උඩ ඉන්න සතාට මද ලක්ෂණ තියෙනවා. හැබැයි මෙයාට යට ඉන්න සතාට මද ලක්ෂණ නැහැ. යම් විදියකින් මේ සතා යන්නේ නැතුව එහෙම පිටේ නැගලා ඉන්නම ඉඩ දුන්නා නම් අපි මේ යට ඉන්න සතා ගැන අවධානය කරන්න ඕනේ. මොකද එහෙම නැගලා ඉන්න ඉඩ දෙනවා කියන්නේ ඒත් මද ලක්ෂණයක් හන්දා. amount of pressure on feet and legs, and animals are unlikely to do this if they are lame or unsure of their footing. Slippery concrete is an example of a surface that cows would be less likely to show signs of heat. Having good methods of cow මේගොල්ලෝ කියන්නේ මේ ඒ මද ලක්ෂණ පෙන්වන්නේ සාමාන්‍යයෙන් අර ස්වභාවික පරිසර තත්ත්වය තමයි මේ ලෙසන කොන්ක්‍රීට් වගේ තැන්වල මද ලක්ෂණ පෙන්වන්න එළදෙන්න විතර කැමති නෑ කියලා. Identification is important when doing heat detection. These can be eggs. It allow other cows to mount her. This is called standing heat. It's important to මේකට මේගොල්ලෝ මේ කියන්නේ standing heat කියලා. මේ පිටේ නගින්න ඉඩ දෙන එකට. understand that it's the cow being mounted that's on standing heat, not the cow doing the mounting. The onset of standing heat is linked to critical hormone changes. At this time, the release of luteinizing hormone does two things. It causes the cow to stand to be mounted by other cows, and it provides the signal to the ovary to prepare the egg for ovulation to occur, approximately 24 to 30 hours after the onset of standing heat. This timing link between onset of standing heat and ovulation gives the best indicator when to AI the cow. This will ensure that a viable population of sperm is ready and waiting in the uterus when the egg is released from the ovary. The observation of standing of when a cow 4 to 12 hours after the start of standing heat. Research tells us that the majority මේගොල්ලෝ කියන්නේ standing heat කියන එක. කියන්නේ පිට නැගපු අවස්ථාවේ ඉඳලා පැය 4 සිට පැය 12 දක්වා කාලයක් තමයි ශුක්‍රාණුවක් ලබා දෙන්න කෘත්‍රිමව හෝ ස්වභාවිකව වඩාත් සුදුසු කාලෙ. මෙතන ඉඳන් කතා කරන්නේ කෘත්‍රිම සිංචනය ගැන. majority of cows begin standing heat during the once a day, usual 4 to AI cows seen on standing heat in the morning, in the afternoon, can be PM rule. Studies have shown that once a day AI will not result in substantially lower conception rates by Australian farmers. And these secondary signs are often displayed before, secondary signs කියලා කියන්නේ ඊට අමතරව දෙවෙනි ඒවා. during and after standing heat. For this reason, secondary signs of heat are not reliable predictors of when a cow is going to ovulate. Secondary signs of heat are helpful for identifying cows, but not as accurate as the observation of standing heat. Some secondary signs of heat include cows that mount other cows, laying their head over the back of companions or licking the backs of other cows, holding ears erect and headbutting other cows, sniffing other cows or allowing other cows to sniff her, pacing up and down fence lines or showing general restlessness. The lips of the vulva become pink and swollen and often a clear
භාගයේ කොටස. ශ්ලේෂ්ම ස්‍රාවය වීම. The mucus is discharged. The cow may not enter the dairy. ඒ කියන්නේ කිරි ගන්න තැනට හරියට එන්නේ නැහැ. එහෙම නැත්නම් ලබා දෙන කිරි ප්‍රමාණය අඩු වෙනවා. Usual order, or not let milk down as usual. Also, cows may have lower milk production on days when they are on heat. The hair on the tail head becomes ruffled, or the නට්ට අග කෙස් එහෙම නැත්නම් ඒගොල්ලන්ගේ තියෙන ලෝම ටිකක් රළු ස්වභාවයට පත් වෙන එක ලක්ෂණයක්. there is mud on her flanks from the hooves of නැත්නම් මේ එකිනෙකා පිටේ නැගලා සහ වල්ගේ ඔසවගෙන ඉඳලා මේ මඩ සහ මේ ගොම ගෑවිලා තියෙන එක තව mountain ලක්ෂණයක්. cows. Gen- හැබැයි මේ දෙවන සෙකන්ඩරි සයන්ස් කියනවා මේ ඒවා ඒ තරම්ම හොඳ ලක්ෂණ නෙමේ හරියටම මේ අවස්ථාව තීරණය කරන්න හොඳ ලක්ෂණ නෙමේ කියලා තමයි මෙයාලා කියන්නේ. generally in a typical Australian paddock. හොඳයි. ඊළඟට අපි එනවා දැන් ඔන්න ඩිම්බේ නිකුත් වුණා. ඩිම්බේ නිකුත් වුණාට පස්සේ ඊට පස්සේ මොකද වෙන්නේ? අන්න ඒ අවස්ථාව තමයි අපි හඳුන්වන්නේ පසු මදේ විදිහට. මදේ අවසාන අවධිය හඳුන්වන්නේ අපි පසු මදේ කියලා. එතකොට දැන් ඩිම්බේ නිකුත් වෙලා. ඩිම්බේ නිකුත් වුණාට පස්සේ අර ඉතුරු මං කියවනේ අර සිවුනිකා සෛල වල ඉතුරු කොටස් පත් වෙනවා කියලා පීත දේහය බවට. ඔන්න ඔය කියන පීත දේහය මගින් හදනවා හෝමෝනයක් ප්‍රොජෙස්ටරෝන් හෝමෝනය. ඒතර මේ ප්‍රොජෙස්ටරෝන් හෝමෝනය මොකද කරන්නේ? නැවත ඩිම්බයක් නිකුත් වීම වළක්වනවා. මොකද හිතන්නකෝ දැන් මේ ඔන්න නිකුත් වෙච්ච ඩිම්බේ ඔන්න සංසේචනය වුණා, යුක්ත අණුවන් බවට පත් වුණා. දැන් ගිහිලා ගර්භාෂයේ තැන්පත් වුණා. මේක දැන් ආයි ඩිම්බයක් නිකුත් වුණොත් එහෙම ආයි මොකද කරන්නේ? ආයෙ එළ දෙන මදයටපත් වෙනවා, ආයෙ ගර්භාෂය සකස් වෙන්න ගන්නවා. එතකොට මේ ඇදිච්ච කලලේ දිගට වර්ධනය වීමක් අපිට බලාපොරොත්තු වෙන්න අමාරුයි. ඒක හන්දා මේ කලලයට නිකුත් හැදුනා නම් කලලයක් ඒක ආරක්ෂා කරගන්න එක තමයි මේ පීත දේහේ කාර්යය. ඒක හන්දා කලලය මගින් ප්‍රොජෙස්ටරෝන් හෝමෝනය නිපදවනවා. ඒ ප්‍රොජෙස්ටරෝන් හෝමෝනය මගින් මොකද කරන්නේ? නැවත සතා මදයට එම වළක්වනවා. ඊට අමතරව කලලේ අර අධිරෝපණය වීම, කලලේ තහවුරු වීම. ඊළඟට පැටියා බිහි වුණොත් මෙයාට කිරි දෙන්න ඕන. ඒකට මොකද කරන්නේ? ශීර ග්‍රන්ථි වල වර්ධනයක් ඇති කරනවා. ඒ වගේ දේවල් පීත දේහය මගින් සිදු කරනවා. එතකොට මේ කාලය තුල ඊස්ට්‍රජන් නිපදවීම අඩු වෙනවා. කෝෂයෙන් ඊස්ට්‍රජන් නිපදවීම අඩු වෙනවා. ඇයි ඉතින් අලුතෙන් ඩිම්බයක් නිකුත් වෙන්නේ නැහනේ. එතකොට සිවුනිකා සෛල හැදෙන්නෙත් නැහනේ. සිවුනිකා සෛල වලින් ඊස්ට්‍රජන් හැදෙන්නේ. ඒකට ඊස්ට්‍රජන් නිපදවීම අඩු වෙනවා. දැන් ඔයාලට පේනවා ඇති මේ පසුමදේ කියන අවස්ථාව මම මේ ඊතලෙන් දක්වලා තියෙනවා. මේක දින 3ක් 4ක් විතර තමයි තියෙන්නේ ඩිම්බේ නිකුත් වුණාට පස්සේ. මේ බලන්න. මේ ඊස්ට්‍රජන් නිපදවීම අඩු වෙලා තියෙනවා. ඊට අමතරව ප්‍රොජෙස්ටරෝන් නිපදවීම විශාල වශයෙන් ඉහළ ගිහිල්ලා තියෙනවා. අර පීත දේහය හන්දා. අලුතෙන් හැදිච්ච පීත දේහය හන්දා ප්‍රොජෙස්ටරෝන් හෝමෝනී සාන්ද්‍රණය විශාල වශයෙන් ඉහළ ගිහිල්ලා තියෙනවා. ඊස්ට්‍රජන් හෝමෝනය විශාල වශයෙන් අඩු වෙලා තියෙනවා. ඒකට ඔය අවස්ථාව දින 3ක් 4ක් විතර තියෙනවා. ඕක තමයි අපි හඳුන්වන්නේ පසු මදේ කියලා. හරි. ඊළඟට ඔන්න දැන් පසු මදේ අවස්ථාව පහ වුණා. දැන් මේ හිතන්න දැන් ඔන්න මේ කලලයක් බවට පත් උනේ නෑ අර නිකුත් වෙච්ච ඩිම්බේ. කලලයක් බවට පත් උනේ නෑ. ශුක්‍රාණුවක් ආවේ නෑ. දැන් මොකද වෙන්නේ? දැන් ඩිම්බේ සංසේචනය වුණේ නැහැ. එතකොට පීත දේහය තවදුරටත් වර්ධනය වෙන්නේ නැහැ. ඒ දැන් කලලයක් නැහැනේ ගර්භාෂයේ. දැන් රකින්න දෙයක් නැහැනේ පීත දේහේ ඉඳලා. එතකොට මොකද වෙන්නේ? පීත දේහය ක්‍රමක්‍රමයෙන් ක්ෂීණ වෙලා යනවා. ඔයාලට මතක ඇති මම අර ඩිම්බ කෝෂයේ ව්‍යුහය පෙන්නද්දි ක්ෂීණවන පීත දේහය කියලා කොටසක් තිබුණා. මෙහෙම විදිහට කලලයක් හැදුන්නේ නැත්තම් පීත දේහය ක්ෂීණ වෙලා යනවා. එතකොට ප්‍රොජෙස්ටරෝන් මට්ටම පල්ලෙහා බහින්න ගන්නවා. දැන් පීත දේහයක් තිබුණොත් මේ ප්‍රොජෙස්ටරෝන් හැදෙන්නේ. මේ බලන්න ප්‍රොජෙස්ටරෝන් මට්ටම වැඩි වෙලා මේ මද අතුර කාලයේදී දැන් තවදුරටත් ප්‍රොජෙස්ටරෝන් හැදෙන්නේ නැහැ. ප්‍රොජෙස්ටරෝන් මට්ටම ටික පල්ලෙහා බහින්න ගන්නවා. ප්‍රොජෙස්ටරෝන් හැදීම මෙතනින් නතර වෙලා මේ මද අතුර කාලයේදී නතර වෙලා තියෙනවා. ඔය ඉෂ්ඨ මට්ටමක තියෙනවා. දැන් මොකද වෙන්නේ? ප්‍රොජෙස්ටරෝන් මට්ටම පහළ බහින්න ගන්නවා. ප්‍රොජෙස්ටරෝන් මට්ටම පහළ බහිනකොට ඕක දැනගන්නවා. පූර්ව පිටියුටරියෙන් දැනගෙන මොකද කරන්නේ? ඒකෙන් නැවත සිවුනිකා උත්තේජක හෝමෝනය. ඩිම්බේ සංසේචනය වෙලා නැහැ. දැන් අලුත් ඩිම්බයක් හදන්න ඕනේ. එහෙනම් මොකද්ද කරන්න ඕනේ? සිවුනිකා උත්තේජක හෝමෝනය නිකුත් කරන්න ඕනේ. ඔන්න ආයේ FSH හෝමෝනය එහෙම නැත්නම් සිවුනිකා උත්තේජක හෝමෝනය පූර්ව පිටියුටරිය බලපෑමෙන් ආයේ නිකුත් වෙනවා. එතකොට පූර්ව පිටියුටරිය නිකුත් වෙච්ච FSH හෝමෝනය බලපෑමෙන් ආයේ මොකද වෙන්නේ? අර
ජනකාපිච්ච දේ සෛල වර්ධනය වෙලා සිවුනිකා සෛල බවට පත් වෙලා සිවුනිකා වලින් නැවත ග්‍රාෆීය සිවුනිකාවක් හැදීම ආරම්භ වෙනවා. එතකොට මොකද වෙන්නේ? නැවත ඊස්ට්‍රජන් මට්ටම වැඩි වෙන්න ගන්නවා. හරි. ඔන්න එතකොට මෙන්න මේ කියපු මද අතුර කියන්නේ එතකොට මේ විදිහට ඩිම්බේ පසු මදයේදී ඩිම්බේ නිකුත් වුණාට පස්සේ පසු මදයේ ඉඳලා ඊළඟ අවස්ථාවේ පෙර මදයේ දක්වා කාලය තමයි අපි හඳුන්වන්නේ මද අතුර කියලා. මේක සාමාන්‍යයෙන් දවස් 12ක් 13ක් විතර කාලයක් මද අතුර කියන එක තියෙනවා. එතකොට මද අතුරේදී පීත දේහය ශීන වෙලා යනවා. ඒක හන්දා ප්‍රොජෙස්ටරෝන් මට්ටම පල්ලෙහා බහින්න ගන්නවා. ඒකේ බලපෑම හන්දා නැවත FSH හෝමෝනේ පූර්ව පිටුටරියෙන් ස්‍රාවය වෙනවා. එතකොට නැවත සිවුනිකා සෛල වර්ධනය වෙලා අලුත් තිබ්බයක් හට ගැනීම ආරම්භ වෙනවා. එතකොට ඔය අවස්ථා හතර තමයි මද චක්‍රයේ විදිහට අපි හඳුන්වන්නේ. මේ හෝමෝන මේ ක්‍රියාවලිය තනි ප්‍රස්ථාරයකින් මම මේ ඇඳලා තියෙන ඔයාලට පේනවා ඇති. පෙර මදයේ අවස්ථාවේදී ඔයාලට පේනවා ඇති. දැන් අර FSH හෝමෝනය ස්‍රාවය වෙලා තියෙනවා. FSH හෝමෝනයේ බලපෑමෙන් සිවුනිකා සෛල වර්ධනය වෙලා ඊස්ට්‍රජන් හෝමෝනයේ ස්‍රාවය වීම වේගයෙන් වැඩි වෙන්න පටන් අරන් තියෙනවා. එතකොට දවස් 2ක් 3ක් විතර තමයි ඔය පෙර මදයේ අවස්ථාව තියෙන්නේ. මේ FSH හෝමෝනයේ බලපෑම හන්දා ඊස්ට්‍රජන් වේගයෙන් ස්‍රාවය වීම වැඩි වෙනවා. වැඩි වෙලා උපරිම අවස්ථාවටපත් වුනහම ඒකේ බලපෑම හන්දා ඊස්ට්‍රජන් ස්‍රාවයේ වැඩි වීමේ බලපෑම හන්දා එකපාරට FSH වලට වඩා මේ LH හෝමෝනේ වැඩි සාන්ද්‍රණයක් ඇති වෙනවා. එතකොට LH ඉහළ සාන්ද්‍රණයක් ඇති වීම හන්දා අර ග්‍රාෆීය සිවුනිකාව පුපුරලා ඩිම්බ සෛලය නිදහස් වෙනවා. ඒ අවස්ථාව අපි හඳුන්වනවා මදේ කියලා. සාමාන්‍යයෙන් පැය 18ක් විතර තියෙනවා. එතකොට මදේ හන්දා මොකද වෙන්නේ? ඩිම්බේ නිකුත් වෙනවා. ඒ ඩිම්බේ නිකුත් වුනහම ඒ ඩිම්බ සෛලයේ සිවුනිකාවේ ඉතුරු සෛලපත් වෙනවා පීත දේහය බවට. ඔය කියපු පීත දේහයෙන් ප්‍රොජෙස්ටරෝන් හෝමෝනය නිපදෙන්න ගන්නවා. ඕන්න ප්‍රොජෙස්ටරෝන් හෝමෝනයේ සාන්ද්‍රණය ක්‍රමක්‍රමයෙන් පීත දේහය හන්දා වැඩි වෙන්න පටන් ගන්නවා. මේ රතු පාටේ දැන් ඕක තමයි පෙන්නලා තියෙන්නේ. හැබැයි යම් විදිහකින් දැන් ඊස්ට්‍රජන් සාන්ද්‍රණය මොකද වෙලා තියෙන්නේ? දැන් ටික ටික අඩු වෙලා ගිහිල්ලා තියෙනවා. යම් විදිහකින් ඔය කියපු විදිහට පීත දේහය දිගටම තිබුණ නැත්නම් යුක්තාණු සංසේචනය වෙලා මොකද වෙන්නේ? ප්‍රොජෙස්ටරෝන් ස්‍රාව වීම අඩු වෙන්න ගන්නවා. ප්‍රොජෙස්ටරෝන් ස්‍රාව වීම අඩු වෙන්න ගත්තාම ඒකේ බලපෑම හන්ද නැවත මොකද වෙන්නේ? FSH හෝමෝනේ ස්‍රාව වීම වැඩි වෙන්න ගන්නවා. එතකොට ඒකේ බලපෑම හන්ද නැවත අර ග්‍රාෆීය සිවුනිකා සෛල වර්ධනය වෙලා ඒවයි ඊස්ට්‍රජන් හෝමෝනයේ සාන්ද්‍රණය වැඩි වෙන්න ගන්නවා. වැඩි වෙන්න පටන් අරගෙන ආය අලුතෙන් මද චක්‍රයක් ආරම්භ වෙනවා. එතකොට මෙන්න මේ විදිහට තමයි හෝමෝනමය බලපෑම එළදෙනකගේ මද චක්‍රයට ඇති වෙන්නේ. මද චක්‍රය පැහැදිලිව කොටස් 4යි. පෙර මදය, පසු මදය හා මද අතුරු. පෙර මදය කියන්නේ ඉස්සෙල්ලාම ඩිම්බ කෝෂයේ ඉඳලා ජනකාපිච්චද සෛලයක් ග්‍රාෆීය සිවුනිකාවක් බවට පත් වෙන අවස්ථාව අපි හඳුන්වනවා පෙර මදය කියලා. ඊට පස්සේ ග්‍රාෆීය සිවුනිකාව පුපුරලා ඩිම්බයක් නිකුත් වෙන අවස්ථාව අපි හඳුන්වනවා මදය කියලා. ඊට පස්සේ ග්‍රාෆීය සිවුනිකාවේ තිබිච්ච සෛල එකතු වෙලා පීත දේහය හැදිලා පීත දේහයෙන් ප්‍රොජෙස්ටරෝන් නිකුත් කරන අවස්ථාව අපි හඳුන්වනවා පසු මදය කියලා. ඊට පස්සේ ඔය කියපු ඩිම්බේ සංසේචනය වුණේ නැත්තම් පීත දේහය ශීන වෙලා ගිහිල්ලා අලුතෙන් නැවත සිවුනිකා සෛල වර්ධනය වෙන අවස්ථාව අපි හඳුන්වනවා. වර්ධනය වෙන්න පටන් ගන්න අවස්ථාව දක්වා අවස්ථාව අපි හඳුන්වනවා මද අතුර කියලා. හරි. මේ තියෙන්නේ මේ ගර්භාෂ බිත්ති සකස් වෙන ආකාරය ඔය කියපු හෝමෝනමය වෙනස්කම් අනුව ගර්භාෂ බිත්ති සකස් වෙන ආකාරය තමයි මේ මෙතන පැහැදිලි කරලා තියෙන්නේ. ගර්භාෂ බිත්ති නෙමෙයි මේ ඩිම්බ කෝෂයකින් ඩිම්බ කෝෂයක් නිකුත් වෙලා මේ පීත දේහය බවට ඩිම්බ කෝෂයෙන් මේ තියෙන ග්‍රාෆීය සිවුනිකා වර්ධනය වෙනවා. වර්ධනය වෙලා ග්‍රාෆීය සිවුනිකාව බවට පත් වෙනවා. මෙන්න ඩිම්බේ නිකුත් වෙනවා. මෙන්න පීත දේහය බවට පත් වෙනවා. ඊට පස්සේ මෙන්න මේ පීත දේහයේ මේ ප්‍රොජෙස්ටරෝන් ස්‍රාවය වීම වැඩි වෙනවා. නමුත් පීත දේහය ශීන වෙන්න පටන් ගත්ත පස්සේ ප්‍රොජෙස්ටරෝන් සාන්ද්‍රණය එකපාරටම අඩු වෙන්න පටන් ගන්නවා. ඒක තමයි මේ පේන්නේ. මේ LH සාන්ද්‍රණය ලුටේනිකාරක හෝමෝන් සාන්ද්‍රණය වැඩි වෙච්ච අවස්ථාවේ තමයි මේ ඩිම්බේ නිකුත් වීම සිද්ධ වෙලා තියෙන්නේ. ඊළඟට මේ FSH හෝමෝනේ ස්‍රාව වීමේ බලපෑම හන්ද තමයි මේ ඩිම්බ සෛල මේ සිවුනිකා සෛල වර්ධනය වීම
ඇති වෙලා තියෙන්නේ. හරි. දැන් එතකොට දැන් ඔන්න අපි මද අවස්ථාව හඳුනාගත්තා. එතකොට මදය තියෙන්නේ සාමාන්‍යයෙන් පැය 12ක් 18ක් විතරනේ. දිබ්බයක් නිකුත් වෙලා තියෙන්නේ. එතකොට එළදෙන සිංචනය කිරීමට සුදුසු අවස්ථාව කොයි වෙලාවද? දැන් ඔන්න අද උදේ ඔන්න මද ලක්ෂණ නිරීක්ෂණය කළා නම් එළදෙනව සංසේචනය කරවන්න. එහෙම නැත්නම් ශුක්‍රාණුවක් ලබා දෙන්න සුදුසු අවස්ථාව අපි කෘත්‍රිම සිංචනය කරනවා කියලා හිතමු. කෘත්‍රිම ශුක්‍රාණුවක් ලබා දෙනවා කියලා. සුදුසු අවස්ථාව කොයි වෙලාවද? සාමාන්‍යයෙන් මද ලක්ෂණ ආරම්භ වෙලා මද ලක්ෂණ ආරම්භ වෙලා පැය 12ක් 18ක් අතර කාලයක් ඇතුළත. සාමාන්‍යයෙන් මදේ තියෙන පැය 18යි කියලානේ කිව්වේ. පැය 12ක් 18ක් අතර කාලයක් ඇතුළත මේ ශුක්‍රාණුව ලබා දෙන්න ඕනේ. එහෙම නොවුනොත් ඊට පස්සේ ඊට කලින් හරි ඊට පස්සේ හරි ලබා දුන්නොත් ඒ සංසේචන වීම සාර්ථකව සිද්ධ වෙන්නේ නැහැ. ඒක හන්දා අපි උදේ කිසියම් සතෙක්ගේ මද ලක්ෂණ දැක්කනම් අපි එදා හවස ඒ සතාව සිංචනයට ලක් කරන්න ඕනේ. එහෙම නැත්නම් ශුක්‍රාණුවක් ලබා දෙන්න ඕනේ. නැත්නම් සවස් කාලයේ කිසියම් සතෙක්ගේ මද ලක්ෂණ නිරීක්ෂණය කළා නම් පහුවදා උදේ වෙනකොට ඒ සතාව සිංචනය කරන්න ඕනේ. ඒක හන්ද තමයි අර වීඩියෝ එකේ වලට මතක ඇති පුද්ගලයෙක් පත් කරලා ඉන්නවා උදේ සහ සවස් කාලයේ මේගොල්ලන්ගේ මද ලක්ෂණ නිරීක්ෂණය කරන්න කියලා ඒකේ පැහැදිලි කළා. ඒතකොට ඒ කියන්නේ උදේ වරුවේ මද ලක්ෂණ පෙන්වනවා නම් එදා හවස වරුවේ මද ලක්ෂණ පෙන්වනවා නම් ඒ පහුවදා උදේ මේගොල්ලෝ සිංචනය කරන්න ඕනේ. ශුක්‍රාණුවක් ලබා දෙන්න ඕනේ. හරි. එතකොට දෙනුන් සිංචනය කරනවා. එහෙම නැත්නම් ශුක්‍රාණුවක් ලබා දෙනවා නම් කොහොමද මේක කරන්න පුළුවන්? ආකාර දෙකකට පුළුවන්. එකක් ස්වභාවික ක්‍රමය. කියන්නේ පට්ටි ගොනෙක්. එහෙම නැත්නම් පිරිමි සතෙක් දාලා ස්වභාවිකවම ඒ දෙන්නට සංසර්ගයේ දෙන්න පුළුවන්. එතකොට එළදෙන සහ ගවයාට. එහෙම නැත්නම් කෘත්‍රිමව පිරිමි ගවයෙක්ගෙන් ලබාගත් ශුක්‍රාණු එළදෙනෙකුගේ යෝනි මාර්ගයේ තැම්පත් කරන්න පුළුවන්. ඒක අපි හඳුන්වනවා කෘත්‍රිම සිංචනය කියලා. ඔය ආකාර දෙකටම එළදෙනුන් ගැබ් ගන්නන්න පුළුවන්. එතකොට ස්වභාවික සිංචනයට මේ භාජනය කරන්නේ හුඟක් වෙලාවට නිදැලි ක්‍රමයට ඇති කරන සත්තු. ඇත්තටම මද ලක්ෂණ නිරීක්ෂණය කිරීමක් ලොකුවට කරන්න අවශ්‍යත් නැහැ. මොකද ඔය ලොකුවට නිදැලි ක්‍රමයට ගාල්වල සතුන් නැති කරන ක්‍රම විස්තර කරන්නේ. ඉන්න සත්තු ඉබේම පිරිමි සත්තුත් ඉන්නවා, ගැහැණු සත්තුත් ඉන්නවා නම් මදේට පැමිණිච්ච එළදෙන්නු ඉබේම අර පිරිමි සත්තු එක්ක සංසර්ගයේ යෙදෙනවා. එතකොට උගාක් වෙලාවට ඔය ස්වභාවික ක්‍රමයක පහසුවකුත් ඒකයි මද ලක්ෂණ නිරීක්ෂණය කිරීමක් කරන්න අවශ්‍ය වෙන්නේත් නැහැ. පුංගවයෙකු සමග සංසර්ගයේ යෙදවා ගැබ් ගැනීම සලස්වීමයි. හැබැයි ඉතින් ලොකු ෆාම් වල එළදෙන්නු නිදැලි ක්‍රමයට ඇති කරන්නේ නැති ෆාම් වල පිරිමි ගවයෝ වෙනම නඩත්තු කරනවා නම් මද ලක්ෂණ නිරීක්ෂණය කරපුවාම පිරිමි ගවයා ඒ අනුව මේ සතාව සංසර්ගයේ යොදවලා සංසේචනය කරවන්න ගන්න පුළුවන්. එතකොට මද ලක්ෂණ හරියටම නිරීක්ෂණය කරවලා එහෙමනම් මද ලක්ෂණ දැකපු දවසේ අර කියපු විදිහට එදා උදේ දැක්කනම් එදා හවස සහ එදා හවස දැක්කනම් පහුවදා උදේ සංසේචනය කිරීම සිදු කරවන්න පුළුවන්. එහෙම නැත්තම් දැන් විශාල වශයෙන් පට්ටි කොණ්ඩු පවත්වාගෙන යනවා කියන්නේ ඒ තරම් පහසු කාර්යයක් නෙමෙයි. මේ සතුන්ට කන්න දෙන්න ඕනේ, උන්ගේ ලෙඩ රෝග ගැන බලන්න ඕනේ. මේ සතුන්ගේ කිසිම නිෂ්පාදනයකුත් නැහැ. මොකද ශුක්‍රාණු ලබා ගැනීම විතරයි කරන්නේ. ඒක හන්දා මේ ක්‍රමය ටිකක් ආර්ථික වශයෙන් ටිකක් අපහසු. ආර්ථික වශයෙන් සහ මේකට වෙනම ශ්‍රමයක් අවධානයක් යොමු කළ යුතු කාර්යයක් හන්දා ස්වභාවික ක්‍රමය කියන්නේ ටිකක් ආර්ථික වශයෙන් අපහසු ක්‍රමයක් විදිහට තමයි හඳුනාගෙන තියෙන්නේ. ඒක හන්දා වඩා ප්‍රචලිත ක්‍රමය තමයි කෘත්‍රිම සිංචනය කියලා අපි හඳුනන්නේ. ඒ කියන්නේ පිරිමි ගවයෙක්ගෙන් ලබාගත් ශුක්‍රාණු අපි කෘත්‍රිමව මේ එළදෙනකගේ ප්‍රජනක පද්ධතියට ඇතුල් කරනවා. මේකට තමයි අපි කෘත්‍රිම සිංචනය කියලා හඳුන්වන්නේ. මේක බොහොම ප්‍රචලිත තාක්ෂණයක්. ලංකාවට 1950 දශකයේ විතර තමයි හඳුන්වලා දීලා තියෙන්නේ. එතකොට මේ යටතේදී කරන්නේ තෝරාගත්තු උසස් ලක්ෂණ තියෙන මම අර කියවනේ ගව වර්ග ගැන. අනිත් වගේ උසස් ලක්ෂණ තියෙන ගවයෙක්ගේ ලබාගත්තු ශුක්‍රාණු කෘත්‍රිමව එළදෙනෙකුගේ ප්‍රජනක පද්ධතියට ඇතුල් කරන එක තමයි කෘත්‍රිම සිංචනයේදී කරන්නේ. ඇත්තටම මෙතනදී දැන් ස්වභාවික ක්‍රමයේදී නම් එළදෙනෙකුගේ ශුක්‍රාණු ගවයෙක් යෝනි මාර්ගයේ ග්‍රීවයෙන් මෙහා කොටසේ ග්‍රීවය පටන් ගන්න කලින් කොටසේ තමයි තැම්පත් කරන්නේ. කෘත්‍රිම සිංචනයේදී ග්‍රීවයේ එහා කෙළවර කියන්නේ ගර්භාෂයේ ඇතුලේ තමයි ශුක්‍රාණු තැම්පත් කරන්නේ. ඒක හන්දා සාමාන්‍යයෙන් කෘත්‍රිම සිංචනයේදී වඩා වැඩි සම්භාවිතාවයක් ගැබ් ගැනීමට තියෙන්න පුළුවන්. හැබැයි
හරියට මද ලක්ෂණ තීරණය කළේ නැත්තම් කෘත්‍රිම සිංචනය අසාර්ථක වෙන්න පුළුවන්. හැබැයි ස්වභාවික ක්‍රමයේදී මද ලක්ෂණ තීරණය කිරීම කියන එක ඒ තරම් අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද පිරිමි සත්තු සහ ගැහැණු සත්තු එකට ඉන්නේ. එතකොට මද ලක්ෂණ තීරණය කිරීමක් එතකොට ඒ තරම් අවශ්‍ය වෙන්නේ නැහැ. එතකොට ඒ ක්‍රමය ඊට වඩා නිවැරදි වෙන්නත් පුළුවන්. ඒකන්ද මේ කෘත්‍රිම සිංචනයේදී ඒක තමයි සිද්ධ කරන්න ලබන්නේ. එතකොට කෘත්‍රිම සිංචනයේදී මුලින්ම කරගන්න ඕනේ අපි පිරිමි සතෙක්ගේ ශුක්‍රාණු ලබා ගන්න ඕනේ. ඒකට පිරිමි සතුන්ගේ ශුක්‍රාණු ලබා ගන්න විවිධ ක්‍රම භාවිතා කරනවා. පිරිමැදීම, විදුලි සැර භාවිතය, එහෙම නැත්නම් කෘත්‍රිම යෝනියක් භාවිතා කිරීම ආදී ක්‍රම තමයි භාවිතා කරන්නේ. මේකේ වඩාත්ම බහුලව යොදාගන්නේ ඔන්න ඔය කියපු කෘත්‍රිම යෝනියක් භාවිතා කිරීම. මේකෙදී අපි කෘත්‍රිමව එළදෙනකගේ යෝනි මාර්ගයේ තියෙන තත්ත්වයන් ඒ විදිහටම ඇති කරපු කෘත්‍රිම යෝනියක් කෘත්‍රිමව අපි සකස් කරනවා. මෙන්න මේ ඔයාලට රූප සටහනේ පේනවා ඇති. මේ උපකරණයේ රබර් බටයක් තියෙන්නේ ඇත්තටම ඇතුලේ. මේ රබර් බටේ ඇතුළට ඒ උණුසුම පවත්වා ගන්න ශරීර උෂ්ණත්වයට අදාළ උණු ජලය පුරවලා තියෙනවා. බටේ ඇතුල් විවරේ වැස්ලින් ආලේප කරලා තියෙනවා ලිහිසි ද්‍රව්‍යයක් විදිහට. වැස්ලින් ආලේප කරලා තියෙනවා. මේකේ කෙලවර මේ ශුක්‍රාණු ලබා ගන්න මෙන්න මේ විදිහට නල ආකාර ව්‍යුහයක් තියෙනවා. මේකට තමයි එතකොට අර පිරිමි ගවයා පිට කරන ශුක්‍රාණු ඒක රාශී වෙන්නේ. මේ හැන්ඩල් එක කොටසෙන් තමයි අල්ලාගෙන අර පිරිමි ගවයාගේ ශිෂ්ණයට මේක ඇතුල් කරන්නේ. මම හිතනවා මම මේ කියපු විස්තරය වලට පැහැදිලි වෙන්න ඇති කියලා. මේ මවුස් පොයින්ටර් ගැන තන බලන්න මේක මේ දැන් මේ රූප සටහනේ තනි බටයක් විදිහට තිබ්බට මේක ඇත්තටම බිත්ති දෙකක් තියෙනවා. මේ බටේ අභ්‍යන්තරයේ තියෙන මේ රබර් කොටසේ ඇතුල් පැත්තේ තමයි වැස්ලින් ආලේප කරලා තියෙන්නේ. ඊට පස්සේ මේ වීදුරු බටේ බිත්තිය සහ වීදුරු බටේ මේ මෙතන නම් ප්ලාස්ටික් බටයක් තියෙන්නේ. බිත්තිය සහ මේ රබර් බටේ ඇතුල් බිත්තිය අතරේ උණු ජලය පුරවලා තියෙනවා. සෙල්සියස් අංශක 45ක විතර උණු ජලය පුරවලා තියෙනවා. එතකොට මේ රබර් අභ්‍යන්තර කුහරය සෙල්සියස් අංශක 40ක විතර උෂ්ණත්වයක් තියෙන. අර යෝනියේ පවතින උෂ්ණත්වය ඒ විදිහටම අභ්‍යන්තර තත්ත්වයන් මේ විදිහටම පවත්වා ගැනීම තමයි මේකෙන් අපේක්ෂා කරන්නේ. මේ තියෙන්නේ මේ කෘත්‍රිම යෝනිය භාවිතා කරලා පිරිමි ගවයෙක්ගෙන් ශුක්‍රාණු ලබා ගන්න අවස්ථාවක්. ඇත්තටම මේකෙදි දැන් මේ පිරිමි ගවයා උදේ කාලේ තමයි අරන් ඉන්නේ. මේ ලංකාවෙත් මේක කරනවා. ඔය කදුරු වෙල වගේ ෆාම් වල. මේකෙදි එක්කෝ ගැහැණු වෙල දෙනක් මේ විදිහට භාවිතා කරන්න පුළුවන්. මේ විදිහට මේ පිට උල් නගිනකොට එහෙම නැත්නම් මවුන්ට් කරනකොට අර කෘත්‍රිම යෝනිය භාවිතා කරලා මෙහෙම ඒක රාශී කරගන්න පුළුවන් ගවයාගෙන් ශුක්‍රාණු. එහෙම නැත්නම් ඇත්තටම මේකදී ලංකාවේදී නම් මේ ඩමියක් එළදෙනක් වගේ ඩමියක් තමයි භාවිතා කරන්නේ. මොකද නැත්නම් මේ අපේ දේශීය ගව වර්ග විදේශීය ඉහළ තත්ත්වයෙන් යුතු ගවයෝ තමයි මේකට භාවිතා කරන්නේ. මේගොල්ලන්ගේ දේහ බර වැඩි. ඒක හන්දා සාමාන්‍ය එළදෙනක් භාවිතා කළොත් මේ එළදෙනට හානි වෙන්න පුළුවන්, කොන්ද කැඩෙන්න පුළුවන්, ඔය වගේ හානි වෙන්න පුළුවන්. ඒක හන්දා සාමාන්‍ය එළදෙනක් භාවිතා කරනකොට එහෙම නැත්නම් මේ ගවයාගේ ප්‍රචණ්ඩත්වයේ හන්දා හානි වෙන්න පුළුවන්, අනින්න පුළුවන්. ඒක හන්දා සාමාන්‍යයෙන් භාවිතා කරන්නේ එළදෙනකගේ ඩමියක් පෙනෙන්න තියෙනවා. එතකොට මේ සතා මවුන්ට් කරන්න උඩට නගින එහෙම නැත්නම් පිට නගින උත්සාහ කරනවා. එතකොට තමයි මේ කෘත්‍රිම යෝනිය මෙතන ඇතුල් කරන්නේ. එතකොට සතාට තේරුමක් නැහැ මේ එළදෙනකගේ යෝනියද එහෙම නැත්නම් කෘත්‍රිම යෝනියක්ද කියලා. එතකොට ඒකට ශුක්‍රාණු පිට කරනවා. ඒවා තමයි අපි ශුක්‍රාණු විදිහට ඒක රාශී කරගන්නේ. ඊට පස්සේ මේ ඒක රාශී කරගත්තු ශුක්‍රාණු ඇගීමක් කරන්න ඕනේ. ඒ කියන්නේ මේවායේ ගබඩා කරලා තියාගන්න කලින් මේවායේ తত্ত্বය අපි සාමාන්‍ය දෘෂ්ටි පරීක්ෂාවක් සහ අන්වීක්ෂීය පරීක්ෂාවකින් ඒවායේ ගුණාත්මක බව. ඉතින් වාණිජමය වශයෙන් කරන කටයුත්තක් නේ. දැන් සාමාන්‍යයෙන් කෘත්‍රිම සිංචනය කරන්න සාමාන්‍යයෙන් ඉහළ මුදලක් අය කරනවා. එතකොට මේක අසාර්ථක වුණොත් එහෙම ගොවියාගේ පැත්තෙන් පාඩුයි. ඒකන්ද මේ ශුක්‍රාණු හරියටම සාර්ථක ඒවද හරියටම ගැප් ගන්න පුළුවන් ඒවද කියලා අපි පරීක්ෂා කරන්න ඕනේ. ඒකන්ද සාමාන්‍ය දෘෂ්ටි පරීක්ෂාව යටතේ මේවායේ වර්ණය සාමාන්‍ය තත්ත්වයේ තියෙනවද උකුභාවය කොහොමද pH වගේ දේවල් පරීක්ෂා කරනවා. ඊළඟට අන්වීක්ෂීය පරීක්ෂාවමදී ඒකීය පරිමාවක අඩංගු ශුක්‍රාණු සාන්ද්‍රණය හරි මට්ටමට තියෙනවද? අස්වාභාවික ශුක්‍රාණු
ශුක්‍රාණු සාමාන්‍ය ඔලුවක වලිගයකුයි තියෙන්නේ. ඕක එහෙම නැතුව ඔලු දෙකේ ඒවද වලිග නැති ඒවද එහෙම අස්වාභාවික ස්වභාවය ඒවා තියනවාද කියලා පරීක්ෂා කරනවා. ජීවි තත්ත්වයේ තියනවාද බලනවා. බැක්ටීරියා ආසාදන මේවට තියනවාද කියලා බලනවා. එහෙම බලලා කොහොම නිරෝගී සාර්ථක ශුක්‍රාණු තමයි අපි කෘත්‍රිම සිංචනය සඳහා යොදාගන්නේ. ඊළඟට දැන් මේ ශුක්‍රාණු සාමාන්‍යයෙන් ගවයාගේ දේහයෙන් කෙලින්ම නිකුත් වෙන්නේ එළදෙනගේ යෝනි මාර්ගයටනේ. එතකොට ගිහිල්ලා පැලෝපියන ආලේදී සංසේචනය වෙනවා. හැබැයි මෙතනදී අපි එහෙම කෙටි කාලයක් නෑනේ. අපි බාහිරට ගන්නවා අරගෙන අපි ටික කාලයක් තියා ගන්නවා. ඊට පස්සේ එළදෙනගේ යෝනිය තැම්පත් කරන්න තවත් කාලයක් යනවා. එතකොට මෙච්චර කාලයක් තියාගන්න තරම් පෝෂී මාධ්‍යයක් අර ශුක්‍රාණු වල නෑ. ඒක හන්ද මේක බොහොම ඉක්මනට විනාශ වෙලා යන්න පුළුවන්. ඒක වළක්වා ගන්න කරන ක්‍රියාවලිය තමයි ශුක්‍රාණු තනිකෝ කිරීම කියලා හඳුන්වන්නේ. තනිකෝ කිරීම කියලා කියන්නේ ඇත්තටම මේකට පෝෂක මාධ්‍යයක් එකතු කරනවා. මේක වැඩි කාලයක් තියාගන්න පුළුවන් විදිහට. එතකොට ඒකට විවිධ මාධ්‍යයන් භාවිතා කරනවා. බිත්තර කහමදේ සහ සෝඩියම් සිට්‍රේට් මාධ්‍ය, බිත්තර කහමදේ සහ ෆොස්ෆේට් මාධ්‍ය ආදී විදිහට මේ ස්ලයිඩ් එකේ විස්තර කරලා තියෙනවා. ඒකට පේනවා ඇති. එතකොට මොන මාධ්‍ය භාවිතා කළත් මේ කොයි මාධ්‍ය එකක් තියෙන්න ඕනේ පොදු අවශ්‍යතා ටිකක් තියෙනවා. එකක් තමයි මේ ශුක්‍රාණු වලට හිතකර ආශ්‍රිත පීඩනයක් තියෙන්න ඕනේ. ඊට පස්සේ ශුක්‍රාණු වලට විෂ සහිත නොවෙන්න ඕනේ. ඊළඟට මේ අපි මේ මාතේ ඇති වෙන ආම්ලිකතාව ශාරීරිකතාව පාලනය කිරීම හැකියාව තියෙන්න ඕනේ. ඊට අමතරව වැඩි කාලයක් ගබඩා කළ විට මාධ්‍යයේ තියෙන ද්‍රව්‍ය විනාශ නොවි පවතින්න ඕනේ. ඔන්න ඔය කියන ලක්ෂණ මෙන්න මේ අපි භාවිතා කරන මාධ්‍යයක තියෙන්න ඕනේ. එතකොට තනුක කරනකොටත් මේ මාධ්‍ය හා ශුක්‍රාණු ශරීර උෂ්ණත්වයේ පවතින්න ඕනේ. එහෙම නැත්නම් මේ ශුක්‍රාණු වලට හානි වෙන්න පුළුවන්. අලම් කරන්න ගියාම වගේ දේවල් වලින් ශුක්‍රාණු වලට හානි වෙලා බාධා ඇති වෙන්න පුළුවන්. අන්න ඒ වගේ දේවල් අවම වෙන විදිහට මේ ශුක්‍රාණු තනිකෝ කිරීම කියන කටයුත්ත කරන්න අපි වග බලා ගන්න ඕනේ. ඊට පස්සේ මේක ගබඩා කරලා තියා ගන්නවා නම් යම් කාලයක් තියා ගන්නවා නම් අපිට කාමර උෂ්ණත්වයේ තියාගන්න බෑ. පෝෂී මාධ්‍යයක් තියෙන්නේ. ඒක හන්දා ඒවා පුංචි නල අපි පෑන් බට තියෙන්නේ. පෑන් වල තියෙන බට අන්න ඒ වගේ පුංචි නල වලට තමයි කුඩා සිහින් නල තමයි භාවිතා කරන්නේ. නල වල ගබඩා කරලා සෙල්සියස් අංශක 4ක විතර උෂ්ණත්වයේ පවතින ශීතකරණයක තැම්පත් කරලා තියෙනවා. මේකට වාතය ඇතුළේම වළක්වන්න ඒක හොඳට සීල් කරලා තියෙනවා. හැබැයි මේ ක්‍රමයට මේවා තියාගන්න පුළුවන්. දින 3ක් 4ක් විතර කෙටි කාලයක් තමයි. ඊට පස්සේ මේවේ සඵලතාව ක්‍රමේ සහ ජීවිතාව ක්‍රමේ පහත වටෙන්න ගන්නවා. ඒක හන්ද මේවට කියනවා අපි වැඩි දුරටත් තද සීතලට ලක් කරන්නේ නැති හන්ද අපි මේවට කියනවා චිල් සීමන් කියලා. එහෙම නැත්නම් ශීතකල ශුක්‍රාණු කියලා. එතකොට මේවා අර විශේෂිත ඇසුරුම් නල තුල දාන්න කලින් මේකේ මම හිතන්නේ සඳහන් කරලා නැහැ. නමුත් මේ සඳහන් කළ යුතුයි. නලවල අපි සලකුණු කිරීමක් කරනවා මේක සංකේත ඛේද භාවිතයෙන් මේක කොයි ගවයාට අයිති මොන වර්ගයේ ශුක්‍රාණුද කියන එක සහ කවදාද මේක ඇසුරුම් කළේ කියන එක අපි සටහන් කළ යුතුයි. ඊට පස්සේ දැන් හැබැයි මේ ශුක්‍රාණු මම කියවනේ දවස් 3-4කට වඩා තියාගන්න බෑ කියලා. ඒක හන්දා වැඩි කාලයක් මේ ගබඩා කාලය වැඩි කරගන්න ශුක්‍රාණු අධිශීතකරණය කිරීම කියලා ක්‍රියාවලියක් අපි කරනවා. මේකෙදී වඩාත්ම පුළුල් ලෙස භාවිතා වෙන්නේ ද්‍රව නයිට්‍රජන්. ද්‍රව නයිට්‍රජන් වල සෙල්සියස් අංශක ඍණ 196ක විතර තියෙන ද්‍රව නයිට්‍රජන් වල ගමාද්දේක ගබඩා කරලා මේක වැඩි කාලයක් තියාගන්න පුළුවන්. මෙන්න මේ ක්‍රියාවලියට තමයි කියන්නේ ශුක්‍රාණු අධිශීතනය කිරීම කියලා. මේකෙදි ඇත්තටම කරන්නේ අර මම කලින් කියපු තනුක කරපු ශුක්‍රාණු මේ රූපතරණේ පේනවා ඇති ඒවා ගබඩා කරලා තියෙන පුංචි බට. මේකේ අර මම කියපු විදිහට අර කේත මාර්ගයෙන් මේ විස්තරات සටහන් කරලා තියෙනවා පේනවා ඇති. ඒ පෝෂී මාධ්‍යයක අර කියපු චිල් සීමන් සෙල්සියස් අංශක 4ට ගෙනාවු ශුක්‍රාණු වලට ඇත්තට මේකට ග්ලිසරීන් කියලා ද්‍රව්‍යයක් කලවම් කරන්න ඕනේ. මේක කියලා නෑ මම හිතන්නේ. ග්ලිසරීන් කලවම් කරපුවාම අර තියෙනවා කියලා තියෙනවා. කලවම් කරපුවාම අර අධිශීතල හන්දා ශුක්‍රාණු වලට හානි වීම වළකිනවා. එතකොට ඉස්ලාම් කරන්නේ මේ ශුක්‍රාණු ගබඩා කරපුවා ඍණ 80 තියෙන ද්‍රව නයිට්‍රජන් වාෂ්පයට නිරාවරණය කරනවා. නිරාවරණය කරලා අධිශීතනය කරලා ඊට පස්සේ තමයි මේවා මේ ශුක්‍රාණු අඩංගු නල ද්‍රව නයිට්‍රජන් ඇසුරුමක ඍණ 196ක තියෙන ගබඩා කරලා තියන්නේ. මේ විදිහට ගබඩා කරපු ශුක්‍රාණු
සාමාන්‍යයෙන් අවුරුදු 20ක් විතර කාලයක් 20ක් විතර කාලයක් වුණා පවත්වා ගන්න පුළුවන් බොහොම සක්‍රීය තත්ත්වයේ. එතකොට අර මම කලින් කලින් විස්තර කරපු චිල් සීමන් කියන එක වැඩි දුරක් ගෙනියන්න විශේෂයෙන් අපි වගේ ඝර්ම කලාපීය රටවල සෙල්සියස් අංශක 4 තියෙන ශුක්‍රාණු ප්‍රවාහනයේදී ගැටලු ඇති වෙන්න පුළුවන්. සෙල්සියස් අංශක 4 උෂ්ණත්වයක් හැමතැනම පවත්වා ගන්නත් බෑ. ගොවි පොළට ගෙනිහිලා එළියට ගෙනිච්චාම විනාශ වෙන්න පුළුවන්. ඒකන්ද අර චිල් සීමන් කියපු ඒවා ප්‍රවාහනයේදී ගැටලු ඇති වෙනවා. එච්චර කාලයක් තියාගන්නත් බෑ. ඒකන්ද වඩා ප්‍රචලිත ක්‍රමය තමයි අධිශීතකල ශුක්‍රාණු. ප්‍රවාහනය කරද්දී ද්‍රව නයිට්‍රජන් සහිත භාජන වල ගෙනියන්න පුළුවන්. ඒකන්ද වඩා ප්‍රචලිත ක්‍රමය සහ ප්‍රවාහනයට වඩා පහසු ක්‍රමය තමයි අර කියපු අධිශීතකල ශුක්‍රාණු භාවිතා කරන එක. ඊළඟට දෙනුන් සිංචනය කිරීම ගැන කතා කළොත් අර කියපු ශුක්‍රාණු අධිශීතනය කරපු නල වල තියෙන ශුක්‍රාණු එළදෙනකගේ යෝනි මාර්ගය තුල තැම්පත් කරන එක තමයි කෘත්‍රිම සිංචනය කියලා අපි හඳුන්වන්නේ. එතකොට මේ සඳහා අපි කෘත්‍රිම සිංචනය කරන්න විශේෂිත උපකරණයක් භාවිතා කරනවා. ඔකට ඉංග්‍රීසියෙන් කියනවා AI ගන් එක කියලා. AI කියන්නේ artificial insemination. එහෙම නැත්නම් කෘත්‍රිම සිංචනය කියලා සිංහලෙන් කියන්නේ. එතකොට මේකෙදි කරන්නේ ගවයාගේ අර උපකරණය භාවිතා කරලා ගවයාගේ යෝනි මාර්ගය තුල මේ කියපු ශුක්‍රාණු තැම්පත් කරන එකයි. අපි බලමු මේක කොහොමද කරන්නේ කියලා. මේ තියෙන්නේ අර මම විස්තර කරපු ඔය AI ගන් එක කියලා කියපු එක. මේකේ සිහින් නලයක් ආකාරයට තියෙන්නේ. මේ තියෙන්නේ අර මම මේ මවුස් පොයින්ටර් එකකින් යන ඔයාලට පේනවා ඇති. මේ තියෙන්නේ අර ශුක්‍රාණු ගබඩා කරපු නලය. ඒක මෙන්න මේ AI ගන් එක කියන එකේ චූටි සිදුරක් තියෙනවා. ඒක ඇතුළට අර කියපු ශුක්‍රාණු වඩංගු නලය ඇතුල් කරනවා. ඇතුල් කරලා මේ AI ගන් එකේ ඔයාලට පේනවා ඇති මේ කුඩා සිදුර හරහා එහා මෙහා ගෙනියන්න පුළුවන්. සිරින්ජ් එක වගේ එහා මෙහා ගෙනියන්න පුළුවන් මේ හැන්ඩල් එකක් තියෙනවා. මේ මම මේ මවුස් පොයින්ටර් එකෙන් පෙන්නන්නේ. ඒක තමයි. මේක ඉස්සරහට පස්සට තල්ලු කරන්න පුළුවන්. අර ඉන්ජෙක්ෂන් කට්ටකින් සිරින්ජ් එකකින් බෙහෙතක් විදිනකොට මේක ඉස්සරහට තද කරපුවාම බෙහෙත ඉස්සරහින් නිකුත් වෙනවා වගේ මෙන්න මේ කොටස ඉස්සරහට තද කරද්දී මේ නලයේ තියෙන ශුක්‍රාණු අර යෝනි මාර්ගයට විදීම සිද්ධ කරනවා. තැම්පත් වීම සිද්ධ කරනවා. අන්න ඒක තමයි මේ උපකරණය සිද්ධ කරන්නේ. මේ එකේ තවත් පැහැදිලි view එකක් මේ ඔයාලට පේනවා ඇති. මේ මෙන්න මේ කොටසේ තමයි මේ ශුක්‍රාණු අඩංගු නලය තියෙන්නේ. මේක මෙහෙම ඉස්සරහට තල්ලු කරනකොට මේ තියෙන ශුක්‍රාණු තල්ලු වෙලා ගිහිල්ලා මෙතනින් පිටවීමක් සිද්ධ වෙනවා. මේ තියෙන්නේ මේ ඔය AI ගන් එක කියන එක ශුක්‍රාණු කෘත්‍රිම සිංචනය කරන එක මේ එළදෙනකගේ යෝනි මාර්ගයට ඇතුල් කරපු අවස්ථාවක්. මේ ඔයාලට පේනවා ඇති. මේ තියෙන්නේ මේක යෝනි මාර්ගයට ඇතුල් කරලා මෙතනින් තැම්පත් කරනවා. මේ තියෙන්නේ ග්‍රීවය කොටස. ඔයාලට පැහැදිලිව බැලුවොත් පේනවා ඇති. ග්‍රීවය කොටසිනුත් ඇතුලේ කියන්නේ කෙලින්ම ගර්භාෂයේ පටන් ගන්න තැන වගේ තමයි මේ ශුක්‍රාණු තැම්පත් කරන්නේ. හැබැයි මෙතනදී විශේෂිත දෙයක් තියෙනවා කියන්න ඕනේ. මෙන්න මේ ග්‍රීවය කොටස මම කියන්නේ ඝන ව්‍යුහයක් කියලා. ග්‍රීවය කොටස ඝන ව්‍යුහයක් හන්දා හරියටම මේ ග්‍රීවය තුලින් අර කියපු AI ගන්න එක යවුවේ නැත්තම් මේ ග්‍රීවයේ තැන් තැන් වල වැදිලා ග්‍රීවය තුවාල වෙන්න පුළුවන්. තද ග්‍රීවයේ තියෙන තැන හරියටම දැනගෙන මෙන්න මේ සිදුර තුලින් ඕක යවන්න නම් මේ රුපතරානේ ඇඳලා තියෙනවා නම් පොඩ්ඩක් වැරදි. නමුත් මෙන්න මේ සිදුර තුලින් මේක යවන්න නම් හරියටම ග්‍රීවයේ තියෙන තැන දැනගන්න ඕනේ. දැනගන්න පහසු කරන්න මොකද කරන්නේ? මෙන්න මේ ගුද මාර්ගයේ හරහා අත දාන. ගොම අයින් කරලා අත දානවා. අත දාලා මේ උඩ ඉඳන් මේ R කියලා ඔයාලට පේනවනේ. මේ R වල ඉඳන් අතේ මුල් කොටස තියලා තද කරනවා ග්‍රීවය. එතකොට අපිට හරියටම දැනගන්න පුළුවන්. මේ යෝනි මාර්ගය හරියෙන් තද කරපුවාම පොඩක් බුරුල් බවක්. මේ ග්‍රීවය හරියෙන් තද කරපුවාම අපිට දැනෙනවා නිකන් අතට තද බවක්. නිකන් ගැටයක් අහු වුණා වගේ ගතියක්. ඒකට අපි දැනගන්නවා මේ තමයි ග්‍රීවය මෙතන තමයි තියෙන්නේ කියලා. ඒකට මේ හරහා බුද මාර්ගයෙන් දාපු අතෙන් උඩින් තද කරගන්නවා ග්‍රීවය. ඊට පස්සේ අනික් අතෙන් යෝනි මාර්ගය හරහා මේ AI ගන්න එක ඇතුල් කරනවා. ඇතුල් කරලා මේ ග්‍රීවය හරහා බොහොම පරිස්සමට ග්‍රීවය හරහා මේ AI ගන්න එක එහා පැත්තට දානවා. තාලා තමයි ශුක්‍රාණු ටික මේ ගර්භාෂයේ මුල් කොටසේ තැම්පත් කිරීම සිද්ධ කරන්නේ. මේක වඩා විස්තර කරන්න පැහැදිලි කරන්න මම වීඩියෝ එකක් මේකට ඇටච් කරලා තියෙනවා. අපි බලමු.
most commonly used method of artificially inseminating cattle. The basic skills required to perform this technique can be obtained with about 3 days practice මේ බුද්ධ මාර්ගයෙන් අත දාලා ග්‍රීවේ අල්ලගෙන මේ මෙහි යටින් AI ගන්න එක යෝනි මාර්ගයෙන් ඇතුල් කරනවා බලන්න. under professional instruction and supervision. And confidence combination process are adequate for this purpose. Other animals in the chute from interfering with the insemination process. Other places often used for breeding include stanchions or tie stalls, self-locking head gates at the feed bunk or in the. There are several things you should keep in mind when choosing a location for inseminating cattle. From adverse weather and for thawing. It is recommended as the rumen or stomach of the cow lies on the left side of the abdominal cavity, displacing the reproductive tract slightly to the right. Thus you will find මේ අර බුද්ධ මාර්ගයෙන් අත දාලා ග්‍රීවේ තියෙන තැන උඩින් අල්ල ගන්න ආකාරය තමයි මේ පෙන්නලා තියෙන. හරියටම ග්‍රීවේ තියෙන තැන අල්ල ගන්න ආකාරය. it much easier to locate and manipulate the tract with your left as opposed to right hand. Avoid startling or surprising the animal as you approach her for insemination. A gentle pat on the rump or a soft-spoken word may help to prevent a few bruised knees and shins. Raise the tail with your right hand and gently massage the rectum with the lubricated glove on your left hand. Place the tail on the back side of your left forearm so it will not interfere with the insemination process. Cup your fingers together in a pointed fashion and insert your hand in the rectum up to the wrist. Gently wipe the vulva with a paper towel to remove excess manure and debris. Be careful not to apply excessive pressure, which may smear or push manure into the vulva and vagina. With your left hand, make a fist and press down directly on top of the vulva. This will spread the vulva lips, allowing clear access to insert the gun tip several inches into the vagina before contacting the vaginal walls. Remove the insemination gun from the protective environment in your shirt or coveralls and insert it swiftly into the vulva. Insert the gun at a 30-degree upward angle to avoid entering the urethral opening and bladder. මේක සෙල්සියස් අංශක 30 කාණතයකින් තමයි ඇතුල් කරන්නේ. මොකටද? අර මම කියවනේ යෝනි මාර්ගයට මුත්‍රා මාර්ගයේ ඇතුළත් විවෘත වෙනවා කියලා එක් කොටසකදී. ඒකට මේක මුත්‍රා මාර්ගයට ගිහිල්ලා මුත්‍රාශය තුවාලන එක වළක්වන්න තමයි සෙල්සියස් අංශක 30 කාණතයකින් මේක දාන්නේ. Located on the floor of the vagina. With the gun about 6 to 8 inches inside the vagina, raise the rear of the gun to a somewhat level position and slide it forward until it contacts the external portion of the cervix. You will note a ඔන්න බලාගන්න මේ ගුද මාර්ගයෙන් මේ අත දාලා තියෙන දාලා හරියට මේ සර්වික්ස් එක එහෙම නැත්නම් ග්‍රීවේ කොටස හරියටම අල්ලගෙන තියෙනවා. ඊට පස්සේ තමයි මේ තියෙන AI ගන්න එක. මේ බලන්න මේක එහෙම ගිහිල්ලා මේ ග්‍රීවේ තැන් තැන් වල වදින එක වළක්වන්න තමයි මේ විදිහට මෙහෙම වටේම මත දාලා නම් අල්ලන්න බෑ මේ රූට්ස් එකෙන් ඇඳලා තිබ්බට. මේක උඩින් නිකන් මෙහෙම උඩින් තද කරගන්න පුළුවන්. මොකද මේ ආහාර මාර්ගේ හීල් කරගෙන අත දාන්න බෑනේ වටේ කරගෙන. උඩින් නිකන් හරියටම තියෙන තැන දැනගන්න උඩින් අතේ උඩ කොටස මේ ග්‍රීවේ මත තියන්න පුළුවන් මේ ආහාර මාර්ගේ හරහා බුද මාර්ගේ හරහා. Distinct gristly sensation on the gun when it contacts the end of the cervix. The cervix consists of dense connective tissue and muscle and is our primary landmark for inseminating cattle. It has often been described as having the size and consistency of a turkey neck. The size will vary, however, with postpartum interval and age of the animal. The cervix usually has 3 or 300 cells. The cervix will be located on the floor of the pelvic cavity near the end. The cervix may rest to becoming a successful inseminator. Let's take a few moments to discuss some tricks to help you along your way to becoming a successful inseminator. Number 1, as you insert the breeding gun, මේ හරියට මුඩින් අත තියාගෙන
උඩින් අත තියපන් මේ ගුද මාර්ගේ පොඩ්ඩක් පාත් වෙනවා. එතකොට මෙතනින් හරියටම මේ ග්‍රීවේ තියෙන තැන හොයාගන්න පුළුවන්. Into the vagina, keep your gloved hand even with the gun tip. For most cows, only about 6 inches of the insemination gun will protrude from the vulva when the tip is in contact with the cervix. Size of the reproductive end of the gun, you can rest assured, most likely the rectum can often interfere with your ability to palpate the hole. Doing so often allows air to enter the rectum, making the task ගොම තියෙනවා නම් ඒව අයින් කරලා ඉන්න ඕනේ. more difficult. Instead, keep your open process. Usually this technique will allow you to breathe. While handling the cervix, you may notice rectal and abdominal contractions, their reproductive folds to form in the vagina. Forward. This will straighten the vagina and forefingers. Folds out of the vagina. Repeat the process. At this point, it is important for you to understand that in step is to get. If you are having trouble distinguishing the feel of the vagina from the cervix on your gun tip, you are ready to, or probing with the insemination cervix, you will usually find probing of the gun, the opening should be located. හරිම ක්‍රමයට මේ සර්වික්ස් එකේ එහෙම නැත්නම් ග්‍රීවේ උඩවත් යටවත් හැපෙන්නේ නැතු හරියටම මේ මැද්දෙන් EI ගන්න එක දානවා. ආයිත් කියන්නේ මේ රූපසරණේ විදිහට මේ වටේ කරකවලා මෙහෙම අත දාලා නම් අල්ල ගන්න පුළුවන් කමක් නැහැ. මේ ගුද මාර්ගයේ උඩින් අත දාලා මෙතනින් මේ ග්‍රීවේ උඩ කොටස මත නිකන් අත තියාගන්න විතරයි පුළුවන්. මෙහෙම වටේට අත කරකවලා අල්ල ගන්න හැකියාවක් නැහැ. You will feel the gun slide forward until it contacts the gentle but steady forward. Distinguish the gun tip when it is located within this structure. Can determine the stability of your wrist slide over the gun tip. When all rings of the cervix have been මෙතන තමයි මේ ශුක්‍රාණු තැම්පත් කරන්නේ හරියටම ගර්භාෂයේ පටන් ගන්න තැන. cleared, the gun should slide placement and beneath your finger near the internal opening of the cervix. Raise your finger and slowly deposit half of the semen. Recheck your placement, then slowly deposit the other. ඔයාලට පේන ඇති මේ ශුක්‍රාණු මෙතන තැම්පත් කරනවා EI ගන්න එක හරහා. හොඳයි. ওই විදිහට තමයි කෘත්‍රිම සිංචනය කියන ක්‍රියාවලිය සිද්ධ කරන්නේ. ලොකු විස්තරයක් නම් මම මේ විස්තර කරපු තරමට ඔයාලට අවශ්‍ය වෙන්නේ නැහැ. EI ගන්න එක පාවිච්චි කරනවා. ඊළඟට මේ ගර්භාෂයෙන් ඇතුල් පැත්තේ ශුක්‍රාණු තැම්පත් කරනවා. ඊළඟට ගැප් ගෙලට හානි නොවෙන්න ගුද මාර්ගය හරහා අත දාලා ගැප් ගෙල තියෙන තැන අපි හඳුනා ගන්නවා. ඊට පස්සේ එතන උඩින් අත තියාගෙන යෝනි මාර්ගය හරහා EI ගන්න එක ඇතුල් කරනවා කියන කතාන්දර ටික ගැන හොඳ අවබෝධයක් තියාගන්න ඕනේ. ඒ ඇරෙන්න ලොකු විස්තරයක් නම් අවශ්‍ය වෙන්නේ නැහැ. ඊළඟට කෘත්‍රිම සිංචනය මේ විදිහට කෘත්‍රිම සිංචනය කරලා ශුක්‍රාණු ලබා දෙන එකේ වාසි මොනවද කියලා අපි කතා කරන්න යන්නේ. එතකොට දැන් පට්ටි ගොනෙක් එහෙම නැත්නම් ස්වභාවික ක්‍රමයට සිංචනය කරනවා නම් මේකේ තියෙන එක පාඩුවක් තමයි එකම සතා තමයි දිගටම පාවිච්චි කරන්න වෙන්නේ. හැබැයි මේ ක්‍රමයේදී අපිට අවශ්‍ය ගවයෙක්ගේ ශුක්‍රාණු අපිට ලබා ගන්න පුළුවන්. දැන් අලුත් විදිහට නම් ගැහැණු සතෙක්ද පිරිමි සතෙක්ද කියලා sex detection කියලා කියනවා. වෙන් කරලා අපිට ගැහැණු පිරිමි පැටව ලබා ගැනීමේ හැකියාවකුත් තියෙනවා. ඒකට උසස් දැන් මේ අවුරුද්දේ අපිට ජර්සි වර්ගයේ සතෙක් ගන්න ඕනේ නම් එහෙම පුළුවන්. එහෙම ශුක්‍රාණු තෝරා ගන්න පුළුවන්. ඊළඟ අවුරුද්දේ අපිට ෆ්‍රීසියන් සතෙක් ඕන නම් ෆ්‍රීසියන් සතෙක්ගේ ශුක්‍රාණු තෝරා ගන්න පුළුවන්. ඒකට වඩා උසස් තත්ත්වයේ සතුන්ගේ ශුක්‍රාණු ලබා ගන්න පුළුවන් එක වාසියක්. ඊළඟට විදේශයක රටක ඒ සතා හිටියත් අපිට ඒ ශුක්‍රාණු ගෙන්න ගන්න පුළුවන්. ලංකාවේ ඉන්න ඕනේ නැහැ. ඒ වර්ගේ විදේශීය රටකින් ඕන එහෙම ගෙන්න ගන්නත් පුළුවන්. ඊළඟට ඒ සතා මැරුණා කියලා හිතමු. ශුක්‍රාණු අවුරුදු 20ක් විතර ගබඩා කරලා තියා ගන්න පුළුවන්. සතා දැන් මැරිලත් අවුරුදු 20ක් විතර ගිහලා නමුත් තාමත් ඒ සතාගේ ලක්ෂණ තියෙන සතු අපිට ඇති කර ගන්න පුළුවන්. අනිත් කාර්යය තමයි ආබාධිත සතෙක් ඉන්නවා නම්. ස්වභාවික ක්‍රමයේ යටතේ අපිට ඒ සතාව ශුක්‍රාණු ලබා ගන්න බැරි වුණා. කෘත්‍රිම සිංචනය වලින් මේ සතාගේ උසස් තත්ත්වේ නම් ආබාධිත සතෙක් වුණත් කියන්නේ අපි තුමු කකුලක් කැඩිලා මොකක් හරි අනතුරකින් එහෙම නැතුව මේ ජන්මයෙන් වෙන ආබාධ තියෙන අය ගන්නවා කියලා නෙමෙයි මේ අදහස් කරන්නේ. මොකක් හරි අනතුරකින් ආබාධිත වෙච්ච සතෙක් ඉන්නවා නම් එයාගේ ශුක්‍රාණු ලබා ගන්න. එහෙමත් කරන්න පුළුවන්. ඊළඟට ලිංගාශ්‍රිත රෝග වගේ දේවල් පැතිරෙන එක අවම කරගන්න පුළුවන්. මොකද එළදෙනගේ සහ ගවයාගේ සම්බන්ධ වීමක් මෙතනදී දකින්න බැරි හන්දා. ඊළඟට කුඩා ගව හිමියෝ
දැන් එළදෙන්නු 3ක් 4ක් තියාගෙන ඉන්න අයට මේගොල්ලෝ සිංචනය කරන්න පුංගාවේ එහෙම නැත්නම් පට්ටි ගොනෙක් තියාගන්න එක හරි වියදම් වැඩිනේ. එතකොට ඒගොල්ලන් සඳහාත් මේක වඩාත් යෝග්‍ය ක්‍රමයක්. ඊට පස්සේ ශුක්‍රාණු වලින් පැටව වැඩි ගාණක් ලබා ගන්න පුළුවන්. දැන් કૃත්‍රිම ස්වභාවික ක්‍රමයට සිංචනය කළත් මුළු පුංගාවේකට එනුන් 100කට අඩු ප්‍රමාණයක් තමයි සිංචනය කරන්න පුළුවන් වෙන්නේ අවුරුද්දකට. ඊට වඩා පුංගාවය භාවිත කරන්න ගියොත් දුර්වල වෙනවා. හැබැයි මේ ක්‍රමයට ශුක්‍රාණු ලබාගෙන එළදෙන්නු 12000ක් විතර සිංචනය කරන්න පුළුවන්. ඒ ශුක්‍රාණු වඩාත් නිවැරදිව එළදෙනෙකගේ යෝනි මාර්ගය තුල තැන්පත් කරනවා. ඊළඟට මේ ශුක්‍රාණු අපතේ යාමක් සිද්ධ වෙන්නේ නැහැ. ඊළඟට සංසේචනය වෙන්න පුළුවන් සම්භාවිතාව ඉහළයි. මම අර ඉස්සෙල්ලත් විස්තර කළා. මොකද ග්‍රීවේටත් එහෙයි තමයි තැන්පත් කරන්නේ. ස්වභාවික ක්‍රමයේදී ග්‍රීවේට මෙහෙන් තමයි තැන්පත් කරන්නේ. එතකොට මේක හන්දා මේ ශුක්‍රාණු සංසේචනය වෙන්න තියෙන හැකියාව බොහොම ඉහළයි. ඒකට අභිජනන කාර්යක්ෂමතාව වැඩි කරගන්න පුළුවන්. ඒ කියන්නේ හරියටම අපිට මේ අහවල් පැටිය මේ අහවල් දවසේ මේ කෘත්‍රිම සිංචනය කරොත් එහෙම ලබා ගන්න පුළුවන් කියලා අපිට එහෙම කියන්න පුළුවන්. ඊට පස්සේ ආබාධ සතෙක් වුණත් අපිට මේ කාර්යයට යොදා ගන්න පුළුවන් ශුක්‍රාණු ලබා ගන්න. මම ඒක විස්තර කළා. හරි. ඊට පස්සේ පුන් සතුන්ගෙන් සිදුවේ හැකි අනතුරු මම අර ඉස්සෙල්ලත් කිව්වනේ. දැන් මේගොල්ලන්ගේ ශුක්‍රාණු ගණ්ඩවත් සාමාන්‍යයෙන් එළදෙනක් භාවිතා කරන්නේ නැහැ. මොකද පුන් සතු වෙනම ඉන්නේ. ඒගොල්ලෝ ප්‍රචණ්ඩයි. එළදෙනක් දැක්කම අනින්න පුළුවන්. ඒකුත් අනතුරු වෙන්න පුළුවන්, කොන්ද කැඩෙන්න පුළුවන්. එතකොට ඒ අනතුරු මඟ අරවා ගන්නත් මේක සුදුසු ක්‍රමයක්. එතකොට ඒකාකාර නිෂ්පාදනයක් ලබා ගැනීමත් કૃත්‍රිම සිංචනය මගින් සැලසුම් කරන්න පුළුවන්. ඒ කියන්නේ දැන් ඔන්න පැටිය හම්බ වුණා. ඊට පස්සේ මෙයාගෙන් කිරි ගන්නවා. හරියට මෙයා කවද්ද නැවත ගැබ් ගන්නෙ? ගැබ් ගත්තාම පැටිය බිහි කරන්නේ කවද්ද? මෙයාගේ වියලි කාලය කොයි කාලෙද? මේ වගේ දේවල් හරියටම සැලසුම් කරන්න පුළුවන්. මොකද මෙතනදී අපි හරියටම දන්නවා ඩිම්බේ නිකුත් වෙන්නේ කවද්ද? ආයෙනම් මෙයා ගැබ් ගන්නෙ කවද්ද? මේ දේවල් හරියටම සැලසුම් කරලා ගොවිපළක ඒකාකාර නිෂ්පාදනයක් තියාගෙන යන්න පුළුවන්. එතකොට හැම එළදෙනක්ම වියලි කාලයේ දවස් 60යි තියෙන්නේ. මේ පැටව නැති තත්ත්වයක් ඇති වෙන්නේ නැහැ. හරියටම අපිට કૃත්‍රිම සිංචනය මගින් පැටව ගබා ගන්න පුළුවන්. ඊළඟට මේකේ අවාසිත් තියෙනවා. දැන් કૃත්‍රිම සිංචනයේට පිරිමි සතුන්ගෙන් ශුක්‍රාණු ලබා ගන්න හරි විදිහට වැඩපිළිවෙලක් නැති වුණා. දැන් හොඳ පිරිමි සතෙක්ගෙන් ගත්තේ නැත්නම්, උසස් තත්ත්වයේ පිරිමි සතෙක්ගෙන් ගත්තේ නැත්නම් නුසුදුසු ආකාරයේ සත්තු භාවිතා වෙන්න පුළුවන්. ඒකට උසස් ලක්ෂණ නැති දුර්වල සත්තු ඇති වෙලා නිෂ්පාදනය අඩාල වෙන්න පුළුවන්. ඊට පස්සේ නිෂ්පාදකයාගේ අවශ්‍යතාවය අනුව සුදුසු සත්තු ලබා ගන්න අපහසු වෙන්න පුළුවන්. දැන් හිතන්නකෝ දැන් අපේ ලංකාවේ නම් කදුරුවෙල අපි හිතමු ෆ්‍රීෂියන් වර්ගයේ සතෙක් හිටියේ නෑ කියලා. එතකොට දැන් අපිට ඕනේ ෆ්‍රීෂියන් වර්ගයේ සතෙක්ගේ ශුක්‍රාණු. නමුත් ඒවා හොයාගන්න නැති වුණොත් එහෙම එතකොට ගැටලු ඇති වෙන්න පුළුවන්. ඊළඟට තව ගැටලුවක් වෙන්න පුළුවන්. එකක් තමයි දැන් අපි ඉන්දීය ගව වර්ගයක සතෙකුට કૃත්‍රිම සිංචනය කරනවා ෆ්‍රීෂියන් වර්ගයේ සතෙක්. එතකොට ෆ්‍රීෂියන් සතු ස්වභාවයෙන්ම ශරීර ප්‍රමාණය ලොකුයි කියලා ඔයාලා දන්නවා. එතකොට මේ සතාගෙන් හැදෙන කලලයත් ලොකුයි. හැබැයි ඉන්දීය එළදෙන ශරීර ප්‍රමාණයෙන් කුඩායි. එතකොට මේ පැටියා බිහි වෙන්න ගියාම පැටියා බිහි කිරීමේ ගැටලු ඇති වෙලා සිසේරියන් සැත්කම් වගේ දේවල් වලට යන්න සිද්ධ වෙන්න පුළුවන් මේ કૃත්‍රිම සිංචනය හරහා පැටවුන් ලබා ගන්න ක්‍රියාවලියේදී. ඊළඟට සත්තු අඩු සංඛ්‍යාවක් භාවිතා වෙන કૃත්‍රිම සිංචනයේ දැන් පට්ටිගොන්නු විශාල සංඛ්‍යාවක් තියාගන්නේ නැහැ නේ ශුක්‍රාණු ලබා ගන්න. ශුක්‍රාණු ලබා ගන්න සත්තු කීප දෙනෙක් වෙන්න පුළුවන්. එතකොට එකම සතාගේ ශුක්‍රාණු තමයි භාවිතා වෙන්නේ. එකම සත්තුන්ගේ ශුක්‍රාණු තමයි දිගටම අවුරුදු 20ක් 30ක් විතර භාවිතා වෙන්නේ. එතකොට ඒ සත්තුන්ගේ පැටවුන්ට දැන් අපි හිතමුකෝ කිසියම් ගවයෙක් ඉන්නවා ෆ්‍රීෂියන් වර්ගයේ. ඔන්න මේ සතාගේ ශුක්‍රාණු ලබාගෙන කිසියම් ගොවිපළක එළදෙනක් ගැබ් ගන්නවා. ගැබ් ගන්නකොහම මේ එළදෙනට තවත් එළදෙන පැටියෙක් ලැබෙනවා. මේ පැටියා ඔන්න දැන් එළදෙනක් වෙලා ලිංගික පරිණතියටපත් වෙලා ඌව නැවත ගැබ් ගන්නන අවස්ථාවේ නැවතත් භාවිතා කරන්නේ අර කලින් මුලින් ගත්තු ෆ්‍රීෂියන් ගවයාගේ ශුක්‍රාණුමයි. ඔන්න නැවතත් සහාභිජනනය කියන තත්ත්වය ඇති වෙනවා. එතකොට උගේ පැටියටත් සමහර විට නැවත බායන්නේ. සතා මැරිලත් අවුරුදු 20ක් විතර යනකම් මේ ශුක්‍රාණු භාවිතා කරන්න පුළුවන්. උගේ පැටියටත් නැවතම අර ශුක්‍රාණු භාවිතා කරනවා. එතකොට අර සහාභිජනන කියන තත්ත්වය ඇති වෙලා සහාභිජනන පාතනය එහෙම නැත්නම් ලක්ෂණ අඩු වීම, නුසුදුසු ලක්ෂණ මතුවීම වගේ තත්ත්වයන් ඇති වෙන්න පුළුවන්. ඊළඟට કૃත්‍රිම සිංචනය කියන එකට විශාල ප්‍රාග්ධනයක්. කියන්නේ ශුක්‍රාණු ලබා ගන්න ඕනේ, මේවා ඇගීම් කරන්න ඕනේ, කබඩා කරලා තියා ගන්න ඕනේ, පුහුණු ශිල්පීන් අවශ්‍යයි. මේක કૃත්‍රිම සිංචනය කරන්න
විශේෂයෙන් පුහුණු ශිල්පීන් අවශ්‍යයි. ඉතින් ඒ වගේ විශාල ප්‍රාග්ධනයක් අවශ්‍යයි. පුහුණු ශිල්පීන් අවශ්‍යයි. මධ්‍යස්ථාන තියෙන්න ඕනේ. හොඳ සංවිධානයක් තියෙන්න ඕනේ. මේක ලොකු පිළිවෙලක් වැය වෙන කටයුත්තක්. ඊළඟට මේ පුහුණු ශිල්පීන් හිටියේ නැත්තම් හරියටම දැන් ඔන්න පුහුණු ශිල්පීන් හැමතැනම නැහැනේ. අපිට අවශ්‍ය තරමට ගන්න මේ හැමතැනම පුහුණු ශිල්පීන් නැහැනේ. ඇඳුම් මහන අය නම් අපිට ඉන්න ඕන තරම්. කුලිය වැඩක් කරගන්න උනොත් පුද්ගලික නමුත් කෘත්‍රිම සිංචනය කරගන්න ඒකට පුහුණු ශිල්පියෙක් අවශ්‍යයි. දැන් අද එළ දෙන මදයටපත් වෙලා නම් අද උදේපත් වුණා නම් අද හවස වෙනකොට අපිට කෘත්‍රිම සිංචනය කරන පුද්ගලයා වෙතෙන්ට ගෙන්න ගන්න වෙනවා. නමුත් විශාල ප්‍රදේශයකට ඉන්න එක පුද්ගලයෙක් නම් ওই පුද්ගලයාට සමහර විට ওই දා හවස වෙනකොට එතෙන්ට එන්න බැරි වෙන්න පුළුවන්. එතකොට පහුවදා උදේ ආවන සමහර විට කෘත්‍රිම සිංචනය කියන එක අසාර්ථක වෙන්න පුළුවන්. එතකොට පුහුණු ශිල්පීන්ගේ අවශ්‍යතාවය සහ හිගයත් මේකට එක්තරා ගැටලුවක්. ඒකට භාවිතා කරන උපකරණ නිසි ලෙස පිරිසුදු කළේ නැත්නම් මේකෙනුත් රෝග හා ආසාදන ඇති වෙන්න පුළුවන්. ඊළඟට මේකේ තව එක අවාසියක් තමයි හරියටම මද ලක්ෂණ තීරණය කරගන්න බැරි වුණොත් ගොවියට යම් විදිහට හැමෝම විශාල ෆාම් වල නම් පශු වෛද්‍යවරු ඉන්නවා. පශු වෛද්‍ය සහායකයෝ ඉන්නවා. නමුත් සාමාන්‍ය තත්ත්වයේ පොඩි ගෘහස්ත විදිහට ඇති කරන එළදෙනක නම් ගොවියාට හරියට මද ලක්ෂණ තීරණය කරගන්න බැරි වෙලා වැරදි අවස්ථාවක මද ලක්ෂණ තීරණය කරලා කෘත්‍රිම සිංචනය කළොත් එහෙම එතකොටත් ඒ කෘත්‍රිම සිංචනය අසාර්ථක වෙන්න පුළුවන්. ඒකට ඒවා තමයි කෘත්‍රිම සිංචනයේ අවාසි විදිහට අපිට හඳුන්වන්න පුළුවන්.